සම්පූරිතා පමිත පාරමිතා බලේන විද්වංසියෝ කිල කිලේස සමෝහ ජාලං තේනේව ලන්ද අරහං අරහෝති නාමං වන්දාමි බුද්ධ මමලං හදයේට පෙත්වා සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතාන් සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉද බික්ඛවේ සම්මා දිට්ඨි සීලානුග්ගහිතාච හෝති සෝතානුග්ගහිතාච හෝති සාකච්ඡානුග්ගහිතාච හෝති සමතානුග්ගහිතාච හෝති විපස්සනානුග්ගහිතාච හෝති ගෞරවනීය මහා සංඝරත්නයේ අවසරයි සදහවත් වාසනාවන්ත පින්නතුනි කැනඩාවේ හැලිෆැක්ස්හි භාවනා මධ්‍යස්ථානයේහි වස් කාලයේහි සතිපතා සිදු කෙරෙන ධර්ම දේශනා මාලාවෙහි අදට නියමිත දේශනාවට හුම්කන් දීමටයි බලාපොරොත්තු වන්නේ. ධර්ම දේශනාව ආරම්භයේදීම අප ප්‍රථමයෙන්ම මේ සද්ධර්මය අපට ලැබුණු ආචාර්යෝපාධ්‍යයන් ස්වාමින් වහන්සේලාටත් අතීතයේ පටන් මේ උතුම් සම්බුදු දහම ලොවට දායාද කිරීමට ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරපු රහතන් වහන්සේලාගේ පටන් ඒ සියලු ස්වාමින් වහන්සේලාට අපි හදවතින්ම ගෞරව නමස්කාරය සිදු කරමින් අපේ සංසාර ජීවිතයේහි අතීතයේ පටන් මේ මොහොත දක්වා ආර්ය උතුමන් වහන්සේලාට අපේ අතින් කායිකව වාචිකව මානසික වරදක් සිදු වී තියෙනවා නම් ඒ සියලු උත්තමයන් වහන්සේලාගෙන් සමාව අයදමින් මේ ධර්ම දේශනාව ආරම්භ කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. ධර්ම දේශනාවේදී පින්නතුනි ඒ අප විමුක්ත ආයතනයක් කරගන්න නම් අපේ හිත හොඳට පිහිටුවා ගන්නට ඕන. භාගතුන් වහන්සේ වසර 45ක් තිස්සේ දේශනා කරපු ධර්මය ප්‍රධාන වශයෙන්ම කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි මෛත්‍රිය දිනු කිරීම, අනිත් අතින් සතිමත් බව දිනු කිරීම. ඔබ ධර්ම ශ්‍රවණය කරන මේ කාලේ පුරාම මෛත්‍රී සිතුවිල්ලෙන් ඉන්නට අදිස්ථාන කරගන්නට. ඔබට පේන යම්කිසි රූපයක් වෙත්නම්, ඔබට ඇහෙන යම්කිසි ශබ්දයකට හිමි යම්කිසි පුද්ගලයෙක් දෙයක් වෙත්නම්, ඒ හැම දෙනාම හැම දෙයක් කෙරෙහිම මෛත්‍රී සාගතව සුවපත් වෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් මේ කාලය පුරා ගත කරන්න. ඔබේ හිතට කිසියම් අරමුණක් එනවනම් ඒ අරමුණ ගැන හොඳට සිහියෙන් නුවණින් වාසය කරන්න. ඒ සිතුවිලි අනිත්‍යතාවය දකිමින් මේ කාලය පුරාම ධර්ම දේශනාව විමුක්ත ආයතනයක් කරගන්නට උත්සාහ ගන්නට. පින්නතුනි, අද ධර්ම දේශනාවට ආරාධනා කිරීම පිළිබඳව ගෞරවනීය සිරිනන්ද ස්වාමීන් වහන්සේටත් සෝදම් මහඳුරන් වහන්සේටත් අපේ පුණ්‍ය ආනුමෝදනා කරන ගමන්
අදට අප තෝරාගත්තු දේශනාව ආරම්භ කරන්නට බලාපොරොත්තු වන්නේ. මාතෘකාව වශයෙන් තෝරාගත්තේ අංගුත්තර නිකායේ පංචක නිපාතේන අනුග්‍රහිත සූත්‍රය. ධාර්මික ජීවිතයක ආධ්‍යාත්මික ජීවිතයක ප්‍රධානතම කරුණක් වන සම්මා දිට්ඨිය පිළිබඳවත් සම්මා දිට්ඨියට අනුග්‍රහ ලබන්න උපකාර ලබන්න හේතු වන කරුණු පහක් පිළිබඳවත් සූත්‍රයෙන් සඳහන් කරනවා. ඉද භික්ඛවේ සම්මා දිට්ඨි මහණෙනි මේ ශාසනයේ සම්මා දිට්ඨිය සීලානුග්‍රහිතාච හෝති සීලයෙන් අනුග්‍රහවත් බව ලබන්නට ඕන. සුතානුග්‍රහිතාච හෝති ශ්‍රොතවත් බවින් ධර්ම ශ්‍රවණයෙන් දහම් දැනුමෙන් අනුග්‍රහවත් බව ලබන්නට ඕන. සාකච්ඡානුග්‍රහිතාච හෝති ධර්ම සාකච්ඡාවෙන් ඊට අනුග්‍රහය ලබන්නට ඕන. සමථානුග්‍රහිතාච හෝති සමාධිමත් බවෙන් හිතේ එකඟ බවෙන් සමාධිත්‍ය පෝෂණය කරගන්නට ඕන. විපස්සනානුග්‍රහිතාච හෝති විපස්සනා භාවනාවෙන් අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය මෙනෙහි කිරීම වශයෙන් සමාධිත්‍ය පෝෂණය කරගන්න ඕන කියන මේ කරුණ පහ පිළිබඳව බුදුරජාණන් වහන්සේ සූත්‍රයෙන් අවධාරණය කළ තියෙනවා. අප දේශනා කරන්න බලාපොරොත්තු වන අනුග්‍රහිත සූත්‍රයේ සාරාංශය මේක. මේ සූත්‍රයේදී අපි සම්මා දිට්ඨිය පිළිබඳවත් ඊට පාදක වන කරුණු සහ සම්මා දිට්ඨියේ ප්‍රභේද පැහැදිලි කරන්නටත් සම්මා දිට්ඨියට උපකාරවත් වන සීලය, ශ්‍රුතවන්ත භාවය, සාකච්ඡාව, සමත විපස්සනා කියන මේ කරුණු පහ පිළිබඳවත් අපට ලැබිලා තියෙන කාලය අනුව පැහැදිලි කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. පින්නතුනි, අප මුලින්ම තේරුම් ගත යුතුයි සම්මා දිට්ඨිය කියලා කියන්නේ මොකක්ද කියලා. පින්නතුන් බොහෝ ධර්ම දේශනාවලදී අහලා පුරුදු කාරණයක්. සම්මා දිට්ඨිය නිවැරදි දැකීම, right understanding, right vision කියලා අපි සඳහන් කරන නිවැරදි දැක්ම අප ලබා ගන්නේ කොහොමද? අප මේ ජීවත් වෙන්නේ සම්බුද්ධෝත්පාද කාලයක උතුම් මනුෂ්‍යාත්ම භාවයක් ලැබලා අතිශය දුර්ලභ ශන සම්ප්‍රාප්තියක් ලැබුව අය හැටියට මේ ජීවිතය ලබන්න පුළුවන් උතුම්ම දෙයක් තමයි සම්මා දිට්ඨිය කියලා කියන්නේ. අපේ ජීවිතේ මොකද්ද වන්නේ? ලෝකයේ ස්වභාවය මොකද්ද? අපේ සිත ක්‍රියාත්මක වන්නේ කොහොමද? සංසාර චක්‍රයේ ගමන් කරන්නේ ආකාරය කොමක්ද? සංසාර චක්‍රයෙන් සපුරා නිදහස් වෙන්නේ කොහොමද කියන මේ කරුණු ගැන පැහැදිලි නිවැරදි දැක්මක් අපට ලැබෙන්නේ ධර්ම ශ්‍රවණය තුළින්. ධර්ම ශ්‍රවණය ලැබෙන නම් පින්නතුණේක නිකන් ලබා ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. සංසාරගත ජීවිතයේහි අප කළා වූ පුණ්‍ය කර්ම වල ආනිසංස විදියට කල්යාණ මිත්‍ර ආශ්‍රය අපට ලැබිලා තියෙනට ඕන. බුදුරජාණන් වහන්සේ වර්ග පැහැදිලි කරනවා නැගෙනහිර දිශාවෙහි සූර්ය ආලෝකයේ එන්න කලින් මුලින්ම අරුණෝදය කියලා එකක් තියෙනවා. ඉර පේන කලින් නැගෙනහිර පැත්තේ රතු පාට ඡායාවක් තියෙනවා, එළියක් තියෙනවා. ඒකට කියන්නේ අරුණෝදය කියලා. එතකොට අරුණෝදය තියෙනකොට අපට යම්කිසි විදියක විශ්වාසයක් තියෙනවා තා නොබෝ වේලාවකින් සූර්යයා පායයි කියලා. සූර්යයා පෑයීමේ තියෙන පෙර සලකුණ සමයි අරුණෝදය කියන එක. බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මේ සම්මා දිට්ඨිය ඇතුළු ආරෂ්ඨික මාර්ගයේ කෙනෙකුගේ ජීවිතයට ලැබෙනවා කියන එකේ තියෙන පෙර සලකුණ තමයි කල්යාණ මිත්‍රාශ්‍රය, සත්පුරුෂ සංසේවනය කියන කාරණය. ඉතින් ඔබත් මාත් ලැබුව මේ සත්පුරුෂ සංසේවනයේ අනිසංස විදියටයි අපට සද්ධර්මයේ ඔස්සේ සම්මා දිට්ඨිය ලැබෙන්නේ. එතකොට කල්යාණ මිත්‍රත්වයේ ලැබුණට විතරක් අපට ලැබෙන්නේ නැහැ. සම්මා දිට්ඨිය ලැබෙන්න නම්, ධර්මය ලැබෙන්න නම් අප ළඟ තවත් සුවිශේෂ ගුණයක් තියෙන්නට ඕන. ඒකට කරණිමෙති සූත්‍ර ආදී දේශනාවල සඳහන් වෙනවා සුවච කියලා. සක්‍රිය අහුම්කන් දීම, දසවන් යොමු කිරීම කියන එක. සද්දාජාත උපසංකමති, උපසංකමෙත්වා පෛරුපාසති, පෛරුපාසන්තෝ සෝතං ඕදහති ආදී වශයෙන් ධර්මයේ සඳහන් කරන්නේ මදක් හෝ ශ්‍රද්ධාව තියෙන කෙනෙක් බුදු ධම්ම සංඝ කියන තෙරුවන් වෙත එළඹෙනවා. තෙරුවන් වෙත එළඹිලා ඒ බුදුරජාණන් වහන්සේ නැත්නම් ශ්‍රාවක සංඝ රත්නය ඇසුරු කරනවා. ශ්‍රාවක සංඝ රත්නය ඇසුරු කරන කෙනා ඊළඟට කරන්නේ දසවන් යොමු කරනවා. මේ ලෝකේ ලබා ගන්න පුළුවන් වටිනාම දේ, දසවන් වලට අහන තියෙන උතුම්ම දේ සවන අනුත්තරය කියන කාරණය මේ තැනත්තා ලබා ගන්නවා. මෙන්න මෙතෙන්දී එකාතකින් අපි සුවච බව තියෙන වගේම අනිත් අතින් හොඳට නුවණින් කාලය ගත කරන්නට ඕන.
සිහියෙන් ඒ ධර්මය අහන්නට ඕන. ධර්මයේ ළඟදී අපි හැකිතාක් දුරට අවංක වෙන්නට ඕන. අවංක බව, සුවච බව, නුවණැති බව සහ සිහිය මේ කරුණොත් එක්ක අපට මේ ධර්ම මාර්ගය ඉදිරියට යන්නට අවස්ථාව තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සම්මා දිට්ඨිය කොටස් දෙකකට බෙදනවා කියලා. මහා චත්තාරීසක සූත්‍රයේ දැක්වෙන ආකාරයට සම්මා දිට්ඨියෙන් පහම් බෙක්කවේ දොයන් වදාමි. මහණෙනි මම සම්මා දිට්ඨිය කොටස් දෙකකට අංග දෙකක් හැටියට දේශනා කරනවා. අත්ථ බෙක්කවේ සම්මා දිට්ඨි සාසවා පුඤ්ඤ භාගියා උපදිවේපක්ඛා. එක සම්මා දිට්ඨියක් තියෙනවා සාස්ත්‍රව වූ ආශ්‍රව වලට හිත වූ. ඒ වගේම කුසල කර්ම වලට නැත්නම් පුණ්‍ය කර්ම වලට බර වෙච්ච ලෞකික කුසලයට නැත්නම් පුණ්‍ය කර්ම වලට බර වෙච්ච සම්මා දිට්ඨියක් තියෙනවා. උපදිවේපක්ඛා. උපදි සම්පත් ලබා දෙන සුගතිය, දීර්ඝායු සම්පත්තිය, රූප සම්පත්තිය, නිරෝගී භව ආදී උපදි සම්පත් ලබා දෙන සම්මා දිට්ඨියක් තියෙනවා. ඊළඟට අත්තිබික්කවේ සම්මා දිට්ඨි අරියා අනාසවා ලෝකුත්තර මග්ගංගා කියලා විස්තර කරනවා. ආර්ය වූ අනාශ්‍රව වූ ලෝකෝත්තර වූ ආරස්තිංග මාර්ගයට අංගයක් වෙච්ච සම්මා දිට්ඨියක් තියෙනවා. ඒ කියන්නේ ලෝකෝත්තර සම්මා දිට්ඨිය. ධර්ම ශ්‍රවණය කිරීමෙන් අප ලබන මුල්ම අවබෝධය තමයි සාසවා පුඤ්ඤ භාගියා උපදීවපක්ඛා කියපු විදියට ශාස්ත්‍රව වූ ඒ වගේම පුණ්‍ය භාගිය වූ උපදී සම්පත් ලබා දෙන සම්මා දිට්ඨිය නැත්නම් කම්මසගතා සම්මා දිට්ඨිය. ධර්ම ශ්‍රවණය කරනකොට අපට අහන්න ලැබෙනවා මනෝ කුබ්බංගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමය ආදී වශයෙන් සඳහන් කරපු විදියට අප සිත මුල් වෙලා කයින් වචනෙන් සිතින් යමක් කරනවා නම් ඊට අනුරූප වූ සැප දුක් විපාක අපට ලැබෙනවා කියන කාරණය. මේක තමයි අපේ ජීවිතේ ලැබෙන පළවෙනි අවබෝධය. පින්නතුනි මේ ඇසෙන හැම දහම් පදයක් පාසාම ලැබෙන හැම අවබෝධයක් පාසාම අපේ දියුමග පහන් වෙනවා. සිතේ තියෙන ලෝභ ආදී අකුසල දහම් දුරු වෙනවා. සිතේ තියෙන දුක්ඛම් කටළු දුරු වෙලා අපේ මානසික සතුට, ආධ්‍යාත්මික සුවය, නිරාමිස ප්‍රීතිය වැඩි දියුණු වෙනවා. අන්නේ ධර්ම ශ්‍රවණයෙන් පළමුව ලැබෙන අවබෝධය තමයි කුසල අකුසල කර්ම පිළිබඳ අවබෝධය ලැබෙනවා. හිත අපිරිසිදු යමක් කළොත් කයින් වචනෙන් සිතින් ඒ අපිරිසිදු සිත නිසා දුක් විපාක විඳින්න ලැබෙනවා. ගොනාගේ පිටුපස්සෙන කරත්තය අර කරත්ත රෝධය ගොනාගේ පිටුපස්සෙනවා වගේ අපටත් අප කරන අකුසල කර්ම වල විපාක සිත අපිරිසිදු කරන ක්‍රියාවන්හි ආදීනව අප පිටුපස්සේ ක්‍රියසක වගේ ගමන් කරනවා කියලා සඳහන් කරනවා. ඊළඟට යම් කිසි කෙනෙක් පිරිසුදු සිතින් යමක් කරනවා නම් කියනවා නම් සිතනවා නම් ඒ පිරිසුදු සිත නිසා ඒ තැනට සැප විපාක ලැබෙනවා. තමා පිටුපස්සේන සෙවණැල්ල වගේ Tamanට මේ ජීවිතයේදී සසර ජීවිතයේදී සැප විපාක ලැබෙනවා කියන කාරණය. පින්නතුනි මෙන්න මේ අවබෝධය සමගම අපි හැකිතාක් දුරට සබ්බ පාපා සකරණං කියපු විදියට පාප කර්ම වලින් වෙන් වෙනවා. කුසල සුප සම්පදා කියපු විදියට දාන ආදී පින් දහම් ලෞකික කුසලයේ කුසල දහම් අප සිදු කරනවා. මේ යානිසංස විදියට එකාතකින් අර අකුසල් නොකිරීම නිසා පාප කර්ම නොකිරීම නිසා අපට තියෙන හිතේ පසුතැවිල්ල දුක වේදනාව ලැජ්ජාව බිය කියන මේ කරුණ වලින් නිදහස් වෙන්න පුළුවන්කම තියෙනවා. පුණ්‍ය කර්ම කුසල කර්ම කිරීම හේතුවෙන් අපේ ජීවිතයේ කුසලයේ දිනු වෙලා මානසික සතුට වර්ධනය වෙනවා. අපට ටිකෙන් ටික මේ සද්ධර්මය ස්වාකහතයි, සම්දිට්ඨිකයි, අකාලිකයි කියන ගුණාංග ප්‍රකට වෙන්න පටන් ගන්නවා. දහමට එන්න ධර්මයෙන් අපේ ජීවිතය ආලෝකවත් කරගන්න අපට ධර්මයේහි ආනිසංස පේන ගන්නවා. මේක තමයි ධර්මයෙන් ප්‍රධාන වශයෙන් අපට ලැබෙන ආනිසංසය. මේ සම්මා දිට්ඨිය සමගම අපේ සංකල්ප සිතවිලි යහපත් වෙනවා. නෙක්ඛම් සංකල්ප, අව්‍යාපාද සංකල්ප, අවිහිංසා සංකල්ප ආදී වශයෙන් යහපත් සංකල්පනා දිනු වෙනවා. පංචකාම සම්පත්තියෙන් දුර වෙන්න ඕන කියන ආකල්පයක් ඇති වෙනවා. අනිත් අය පිළිබඳව වෛර කිරීමේ සිතුවිල්ලෙන් වෙන් වෙන්න ඕන කියන හැඟීමක් එනවා. අනිත් අය වෙහෙසටපත් කිරීම කියන කරුණෙන් දුර වෙනවා. සම්මා වාචා වචන යහපත් වෙනවා. සම්මා කම්මන්ත කයින් කරන දේවල් නිවැරදි වෙනවා. සම්මා ආජීව දිවි පැවැත්ම යහපත් වෙනවා. වැරදි ව්‍යාපාර වලින් රැකිරක්ෂා වලින් වෙන් වෙලා දැහැමි ව්‍යාපාරයකට ඉක්මනින් මෙලබෙනවා.
සම්මා වායාම උත්සාහය නිවැරදි වෙනවා. අකුසලයෙන් මිදෙන්නත් කුසල් දිනු කරන්නත් අඛණ්ඩ උත්සාහයක යෙදෙනවා. ඊළඟට සම්මා සති තමන්ගේ සිත කය පිළිබඳව නැත්තම් කාය වේදනා චිත්ත ධම්ම කියන මේ ස්ථාන හතරේ සිත උපරිම ලෙස පිහිටුවා ගන්නවා. අවධානයෙන් ඉන්නවා. ඒ අවධානයෙන් ඉදීම නිසාම සතිමත් බව කාලයක් දිනු කිරීමේ ආනිසංස විදියට සම්මා සමාධියේ හිත සමාධිමත් වෙනවා. මේ සමාධිය තුළ උපරිම ලෙස තැනැත්තා ගත කරන උත්සාහ ගන්නවා. කිසියම් සමතකමටහනක් භාවිත කරමින් මේ තැනැත්තා මොකද කරන්නේ? හැකිතාක් දුරට සමතයෙන් ඉන්න කාලය දිනු කරගන්නවා. මෛත්‍රී භාවනාව, බුදුගුණ භාවනාව, ආනාපාන සතිය ආදී මේ කමඨහන් ඔස්සේ ඔහු මානසික සතුට, ආධ්‍යාත්මික සුවය, නිරාමස ප්‍රීතිය දිනු කරගන්නවා. කම්මස්සකතා සම්මා දිට්ඨිය ඔස්සේ ආරෂ්ඨික මාර්ගය ඉදිරියට යන ආකාරය මේ අපි සඳහන් කළේ. එතකොට යම් කෙනෙක් කම්මස්සකතා සම්මා දිට්ඨිය තියෙනවා නම් ඔහු අර කල්යාණ මිත්‍රාශ්‍රයෙන් සද්ධර්ම ශ්‍රවණය කරනකොට ඒ දහම් දැනුම සමගම යෝනිසෝ මනසිකාරයේ අඛණ්ඩව වාසය කිරීමේ ප්‍රතිඵල ලෙස ඔහු ආරෂ්ඨික මාර්ගය තුළ අඛණ්ඩව ජීවිතය පරිහරණය කරන හසුරුවා ගන්න කෙනෙක් බවට පත් වෙනවා. මෙහි ඉහළම ප්‍රතිඵල විදිහට සලකන්නේ සමත කමඨහනක ඉහළම ලෙස සිත තබා ගැනීම. බුදුරජාණන් වහන්සේගේ කාලයේත් ඇතැම් අය කර්මඵල අදහන ශාස්ත්‍රවරු මේ දහම ඔස්සේ කටයුතු කරලා ඔහු උපරිම ලෙස තමන්ගේ සිත දියුණු කරගත්තා. සිල්වන්තව සමාධිය දියුණු කරගත්තා. සමහර අය රූපාවචර ධානය විතරක් නෙවෙයි අරූපාවචර ධානය පවා ලබා ගත්තා. ආලාර කාලාම, උද්දකරාම පුත්ත මේ වගේ අය අසිත කාලදේවල අය ගැන සඳහන් වනවා. ඔවුන් ආකාසානංචායතන ආදී අරූපාවචර ධානය ලබන මට්ටමටම හිත දියුණු කරගෙන වාසය කළා. මෙහි ප්‍රතිඵල විදියට මේ ධාන මට්ටමට හිත දියුණු කිරීමේ ප්‍රතිඵල වශයෙන් කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා කියන මෙන්න මේ නීවරණ ධර්ම, පංච නීවරණ ධර්ම යටපත් කිරීමේ හැකියාව තියෙනවා. මේකත් පින්නතුනේ මානසික වශයෙන් ලබන ලොකු ජයග්‍රහණයක් කියලා කියනවා. යම් කෙනෙකුට මේ නීවරණ ධාන මගින් දුරු කරන්න පුළුවන් නම්, යටපත් කරන්න පුළුවන් නම්, විස්කම්බන වශයෙන් ප්‍රහිණ කරන්න පුළුවන් නම්, එතනත්තාගෙන ධර්මයේ සඳහන් කරන්නේ ඔහු මාර්යාගේ ඇසට වැලි ගසපු කෙනෙක් කියලා. මාර්යාගේ විශේෂ ශේත්‍රයේ ඉක්මවපු කෙනෙක්, මාර්යාගේ ඇස් දෙක අන්ධ කරපු කෙනෙක් කියලා සඳහන් කරනවා. පින්නතුනේ මෙන්න මේ කරුණ වලින් දිනු වෙන නම් භාගතුන් වහන්සේ මේ අනුග්‍රහිත සූත්‍රයේදී පැහැදිලි කරන්නේ කරුණ පහකින් නිතර අනුග්‍රහ ලබන්නට ඕන, උපකාරවත් බව ලබන්න ඕන කියලා. ඒ මොනවද? සීලානුග්‍රහිතාච හෝති. සිල්වන්ත බවින් කායික වාචික සංවරය මේ සම්මාදිටියත් එක්ක සමගාමී වෙන්නට ඕන. ඒ වගේම සුතානුග්‍රහිතාච හෝති. හැකිතාක් දුරට ධර්ම ශ්‍රවණය කරන්නට ඕන. කර්මයේ පිළිබඳව, සම්මාදිටිය අංග පිළිබඳව, සතිමත් බව පිළිබඳව, සමාධිය පිළිබඳව යලියලිත් අපි ධර්ම දේශන අහන්නට ඕන. ඒ වගේම Tamanට ධර්මයේ පිළිබඳව තියෙන කරුණු ගැටලු තවදුරටත් විසඳා ගන්නට ඕන. ඒ කියන්නේ සාකච්ඡානුග්‍රහිතාච හෝති. සාකච්ඡාවෙන් දහම් ගැටලු निराකරණය කරගෙන තවදුරටත් මේ සම්මා දිට්ඨිය පෝෂණය කරගන්නට ඕන. සමතානුග්‍රහිතාච හෝති. සමතෙන් අනුග්‍රහ ලබන්නට ඕන. ඒ මොකද්ද? සමතේ කියලා කියන්නේ හිත එකඟ කිරීමෙන් සතිමත්ව කාලයක් වාසය කිරීමේ ප්‍රතිඵල ලෙස තමා විවේකීව සමතය සතිමත් බව ඔස්සේ සිත එකඟ කිරීම පුහුණු කරන්න ඕන කියලා සඳහන් කළා. ඒ වගේම විපස්සනා අනුග්‍රහිතාච හෝති. විපස්සනාවෙනුත් අනුග්‍රහ ලබා ගන්න ඕන කියලා සඳහන් කළා. සමාධියේ දෙවෙනි පියවර තමයි අත්‍යබික්කවේ සම්මා දිට්ඨි අරියා අනාසවා ලෝකුත්තරා මග්ගංගා කියපු ආකාරයට ආර්ය වූ අනාසර වූ ලෝකෝත්තර වූ මාර්ගාංගයක් වූ නැත්නම් ආරෂ්ඨංග මාර්ගයට අංගයක් වූ සම්මා දිට්ඨියක් තියෙනවා කියලා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. මේ තමයි දුක්ඛේ ඥානං, සමුදය ඥානං, නිරෝධේ ඥානං, නිරෝධගාමිනී පටිපදාය ඥානං කියපු විදිහට දුක්ඛ, සමුදය, නිරෝධ මාර්ග කියන චතුරාර්ය සත්‍ය පිළිබඳව තියෙන අවබෝධය. වෙනත් විදිහකින් කියනවා නම්
අපේ ජීවිතයේ සිදුවන සැබෑ ඉරණම පිළිබඳව පැහැදිලි අවබෝධයක් අපට සම්මාදිට්ඨිය තුලින් ලැබෙන්නට ඕන. දුක කියලා කියන්නේ මොකද්ද? දුකට හේතුව කියන්නේ මොකද්ද? දුක නිරෝධ කිරීම මොකද්ද? එහි මාවත මොකද්ද කියන මේ හතර ගැන පැහැදිලි දැක්මක් අපට තියෙන්නට ඕන. බුදුරජාණන් වහන්සේගේ ධර්ම දේශනාවලින් බොහෝ විට ඉලක්ක කරන්නේ ශ්‍රාවකයන්ට මේ චතුරාර්ය සත්‍ය පිළිබඳ අවබෝධය ලබා දෙන්න. ඒ ඊටාම කෙටියෙන් දක්වනවා නම් පරිසම්පාද විදිහට සඳහන් කරන්න පුළුවන්. ඉතීමස්මින් සති දං හෝති, ඉමස්මින් අසති දං හෝති කියපු විදිහට මේ ඇති කල්ලි මේ හට ගන්නවා, මේ නැති කල්ලි මේ නිරෝධ වෙනවා කියන කාරණය. චතුරාර්ය සත්‍යයත් පරිසම්පාදයත් මේ අවබෝධ දෙකම එකට සමගාමී වෙනවා. ඊට සමගාමීවම පංචස්කන්ධය නැත්නම් පංච උපාදානස්කන්ධයේ තේරුම් ගැනීමත් ආරෂ්ඨිංග මාර්ගයට පිවිසීමත් කියන මෙන්න මේ කරුණු හතර චතුරාර්ය සත්‍ය, පටිසමුපාදය, ස්කන්ධ පංචකය, ආරෂ්ඨිංග මාර්ගය කියන මේ කරුණු හතරකට සමගාමීව ගියොත් තමයි සැබෑ ලෙසම අපට සම්බුද්ධ ශාසනයකින් නිසි ඵල නෙලා ගන්නට පුළුවන්කම තියෙන්නේ. චතුරාර්ය සත්‍යයේ මුල්ම කාරණය තමයි දුක්ඛ සත්‍ය කියන කාරණය. මොකක්ද දුක කියලා කියන දේශනා කළා. සාමාන්‍යයෙන් උන්වහන්සේ ජාතිපි දුක්ඛ, ජරාපි දුක්ඛ, ව්‍යාධිපි දුක්ඛ, මරණපි දුක්ඛං, අප්පියෙහි සම්පයෝගෝ දුක්ඛෝ, පියෙහි විප්පයෝගෝ දුක්ඛෝ, යම් පිච්ඡන් නලබච්ඡම්පි දුක්ඛං ආදී වශයෙන් සාමාන්‍ය ලෝක විවහාරයේ තියෙන දුක දේශනා කළා. ඊළඟට ඒ සියලුම දේවල් එකට කැටි කරලා සංකේතේන පංච උපාදානස්කන්ධා දුක්ඛ කියන කාරණයක් දේශනා කළා. රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකයේහි හට ගැනීම දුක්ඛ සත්‍ය හැටියට දේශනා කළා. ඊටත් ගැඹුරට ගිහිල්ලා උන්වහන්සේ දේශනා කරනවා මේ අසකනාසාදී ඉන්ද්‍රිය රූපාදී අරමුණු පිළිබඳව පතිතවන මුල් අවස්ථාවේ ලැබෙන අත්දැකීම. අන්නේ මුල් අවස්ථාවේ හටගන්න ප්‍රകൃතියෙන්ම පිරිසිදු වූ විඥානයේ සහිත වූ ස්කන්ධ පංචකයට විශේෂයෙන්ම දුක්ඛ සත්‍ය කියලා දේශනා කරනවා. අන්නේ දුක්ඛ සත්‍ය පාදක කරගෙනම තමයි දුක හටගන්නේ. ඒ නිසා හැම දුකක්ම දුක්ඛ සත්‍යයක් බවට පත් වෙනවා. නමුත් විශේෂයෙන්ම දුක්ඛ සත්‍ය පමණක් වෙන කාරණයක් භාගතුන් වහන්සේ පැහැදිලි කරනවා. ඒ තමයි කායිකං දුක්ඛං චේතසික දුක්ඛං තපෙත්වා අවශේෂං දුක්ඛ සත්‍යං න දුක්ඛං කියපු විග්‍රහය. මේක ඊටාම පැහැදිලි විග්‍රහයක් පින්නතුනේ යමක ප්‍රකරණෙහි සත්‍ය යමකෙහි පැහැදිලි කරන විස්තරය. කායික දුකක් චේතසික දුකක් හැර යමක් වෙත්නම් අන්න ඒක දුක්ඛ සත්‍යයි, ඒක දුක නෙවෙයි කියලා. මේ කායික දුකයි චේතසික දුකත් හැර යම්කිසි දුකක් කියලා කියන්නේ අපේ ඇස කන නාසය ආදී ඉන්ද්‍රිය වලට රූපාදී අරමුණක් කිසියම් ඉන්ද්‍රියක් ඔස්සේ පතිත වෙන මුල් අවස්ථාව හට ගන්න මුල් ස්කන්ධ පංචකය මේක පිරිසිදු අවස්ථාවක්. මේක දුකක් සැපක්වත් නෙවෙයි. මේක කුසලයක්වත් අකුසලයක්වත් නෙවෙයි. මේක පිරිසිදු මට්ටමක්. මේකට කියන්නේ විපාක මට්ටමයි කියලා. අතීතයේ තිමිච්ච අවිද්‍යා කර්ම තෘෂ්ණා ආදී හේතු මත වර්තමානයේ තියෙන ආහාරය නැත්නම් ස්පර්ශය නාම රූප ආදී මේ හේතු මත මේ මොහොතේ හටගන්න ස්කන්ධ පංචකය. ඒ මුල්ම ස්කන්ධ පංචකය දක්වන්නේ පකති පරිසුද්ධ මිදං ආදී වශයෙන් ප්‍රകൃතියන පිරිසිදු අවස්ථාවක් විදිහට දක්වන්නේ. මෙන්න මේ මුලින්ම හටගන්න ස්කන්ධ පංචකය අපට අඛණ්ඩව පිහිටා ඉන්නට බෑ. ඒක ක්ෂණිකව හටගෙන නිරුද්ධ වෙනවා. අපි ඒක හඳුනා ගන්න සැබවින්ම නිරුද්ධ වුණාට පස්සේ චක්කු විඥාණයෙන් සිද්ධවන්නේ ඒ අරමුණ පතිත කර ගැනීමේ මූලික අවස්ථාව විතරයි. ඊට පස්සේ අපි ඒ ගැන අවබෝධය ලබන්නේ ඒ නිරුද්ධ වුණාට පස්සේ නව කර්මයක් විදියට මනස සහ ධර්මාලම්බන ඔස්සේ මනෝ විඥාණයෙන් තමයි නැවත අපි තේරුම් ගන්නෙ. මෙන්න මේ මුල් අත්දැකීමට කියනවා දුක්ඛ සත්‍ය කියලා. අන්නේ දුක්ඛ සත්‍ය පිළිබඳව අපි අනවබෝධයෙන් හිටියොත් බාහිර රූපයක් තියේ කියලා අපි බාහිරට නැඹුරු වෙනවා. එතකොට අපි මේ අවස්ථාවේ ඔබ ඇසින් රූපයක් දකිනවා නම්, කනෙන් ශබ්දයක් අහනවා නම්, ඒ ලබන අත්දැකීම මේ මොහොතේ තියෙන අත්දැකීමක් නෙවෙයි. මීට ස්වල්ප මොහොතකට කලින් නිරුද්ධ වෙච්ච අත්දැකීමක් තමයි දැන් මේ මනෝ විඥාණයෙන් දකින්නේ. එතකොට මේ අවබෝධය අපට නොතිබ්බොත් මොකද්ද වෙන්නේ? අපි බාහිර රූපයක් මේ වෙලාවේ තියෙනවා කියලා හිතන් ඉන්නේ. නමුත් පින්නතුනේ සැබවින්ම මේ මොහොතේ අපි යමක් හඳුනාගන්නේ මනෝ විඥාණයෙන්. එතකොට බුදුදහම මනස විතරක් කියලා කියන්නේත් නැහැ. රූපයක් ගැන සඳහන් කරනවා. බුදුදහම මනස විතරයි තියෙන්නේ කියලා විඥානවාදයට යන දහමක් නෙවෙයි. අපට ඕනම වෙලාවක අපේ
ඇසට රූපය පතිත කරගෙන ඒ ඔස්සේ මනෝවිඤ්ඤාණය හටගෙන ස්කන්ධ පංචකයක් හට ගැනීමක් තියෙනවා. නමුත් ඒක තේරුම් ගන්නකොට තේරුම් ගන්නේ මන ආයතනය කියන අවබෝධයයි මෙහිදී සඳහන් කරන්නේ. භාගතුන් වහන්සේ සඳහන් කරනවා ස්කන්ධ පංචකයේ සමුදය හට ගැනීම දකින කෙනා නැත කියන අන්තයට යන්නේ නැහැ. රූපයක් නැහැ කියන අන්තයට යන්නේ නැහැ. අනිත් අතින් ඒ හටගන්න ස්කන්ධ පංචකයේ ඉතුරු නැතුවම නිරුද්ධ වීම දකින කෙනා ඇත කියන අන්තයට සාස්වත කියන අන්තයට යන්නේත් නැහැ. මෙන්න මේ ඇත සහ නැත කියන අන්ත දෙකම සාස්වත සහ උච්ඡේද කියන අන්ත දෙකම දුර වෙන එකම මාවතසේ භාගතුන් වහන්සේ පැහැදිලි කරන්නේ හේතුඵල ධම පටිසම්පාදයේ ඉදප්පච්චතාවේ ආර්ය න්‍යාය වශයෙන් සඳහන් වන මේ ඉති ඉමස්මින් සතිදං හෝති ඉමස්මින් අසතිදං හෝති කියන මේ පටිසම්පාද විග්‍රහයයි. එතකොට අර මුල් අධ්‍යක්ීම දුක්ඛ සත්‍ය ඒ ගැන අපි නොදැන ගත්තොත් අවිද්‍යාසගතව බාහිර රූපේ බැලුවොත් අපි ඒ ගැන අපි එක්ක ඇලෙනවා එක්ක ගැටෙනවා එක්ක උපේක්ෂාවෙන් ඉන්නවා. ඒ උපේක්ෂාවෙන් හිටියත් අපි බාහිර රූපයකට සිත ඇතයි කියලා හිතලා තමයි ඒත් අපි මැදහත් වෙන්නේ. ඒ වගේම අපි බාහිර බලන රූපයෙන් අපට පින්කම් කරගන්න පුළුවන්. පුඤ්ඤාභි සංඛාර කරන්න පුළුවන්. ආනන්‍යභි සංඛාර සිද්ධ කරන්න පුළුවන්. මනස පැත්තෙන් ඇති දෙයක් හැටියට අරගෙන. නමුත් අපි කෙසේ වෙතත් අවසාන වශයෙන් ගත්තොත් අපි අවිද්‍යාව තුලයි ඉන්නේ. ඒ නිසා සඳහන් කරන්නේ අවිද්‍යාව පත්‍ය සංඛාරා කියලා. ඒ අවිද්‍යාවෙන් හටගන්න සංස්කාර හුදෙක් අපුඤ්ඤාභි සංඛාර අකුසල සංඛාර විතරක් නෙවෙයි. පුඤ්ඤාභි සංඛාර සහ ආනන්‍යභි සංඛාර රැස් කරන්නේ මේ අවිද්‍යාව තුල භවය තුල ඉඳගෙන නැත්තම් බාහිර ලෝකයක් ඇතයි කියන නොදැනීම මත ඉඳගෙනයි පුඤ්ඤාභි සංඛාර සිද්ධ කරන්නේ. එමගින් අපට සුගතිගාමි වෙන්න පුළුවන්. ආනන්‍යභි රැස් කරගෙන බ්‍රහ්ම ලෝක යන්නත් පුළුවන්. අරූපාචර බ්‍රහ්ම ලෝක යන්නත් පුළුවන්. නමුත් අපට ඒ ඔස්සේ දුකෙන් සම්පූර්ණයෙන්ම නිදහස් වෙන්නට පුළුවන් කමක් නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකයේ පහළ වීමෙන් අපට දේශනා කරන ප්‍රධාන මනුශාසනය තමයි සංසාර චක්‍රයෙන්ම සපුරා නිදහස් වන මාවත පැහැදිලි කිරීම. අන්නේ පැහැදිලි කිරීමේදී ප්‍රධාන වශයෙන්ම මේ දුක්ඛ සත්‍ය මොකද්ද? අර මුලින් හටගන්න ස්කන්ධ පංචකය. ඒ දුක්ඛ සත්‍ය විදිහට දැනගන්නට ඕන. ඊළඟට අවිද්‍යාව සාගත අපි හිටියොත් අවිද්‍යා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං ආදී වශයෙන් අපි අර අවිද්‍යා සාගතව ඉඳීම නිසා සංස්කාර හටගෙන විඥාන නාම රූප සලආයතන පස්ස ආදී මේ පටිච්චසමුප්පාද අංග තුල අපි කොටු වෙලා ජරා මරණ ස්පර්ශ කරන මට්ටමට යනවා. නැත්තම් අපි දුක්ඛ සමුදයටපත් වෙලා ඉන්නේ. දුක්ඛ සමුදය තුලයි ඉන්නේ. දුකේ හට ගැනීම තුලයි ඉන්නේ. වෙනත් විදියකින් කියනවා නම් අර ස්කන්ධාසාදී ඉන්ද්‍රිය තුලින් හටගත්තු ස්පර්ශ සමුදයන්තය අපි ඉන්නේ. ඒ හටගත්තු ස්පර්ශය තවමත් තියෙන දෙයක් හැටියට ඇති දෙයක් හැටියට ඇත කියන අන්තය අපි ඉන්නේ. එතකොට යම්කිසි කෙනෙකුට ධර්ම ශ්‍රවණයෙන් මේ අවබෝධය ලැබුණා නම් ඔහුට දුක්ඛ නිරෝධය පේනවා. අර හටගත්තු ස්කන්ධ පංචකයේ නිරෝධය ස්පර්ශ නිරෝධය ඔහුට පේනවා. ඔහු ස්පර්ශ නිරෝධය ස්පර්ශ කරන කෙනෙක් බවට පත් වෙනවා. ස්පර්ශ නිරෝධය අවබෝධ කරන කෙනෙක් බවට පත් වෙනවා. අන්න ඒකටයි දුක්ඛ නිරෝධ සත්‍ය කියලා කියන්නේ. යෝතස්සායේ වාසයස විරාග නිරෝධහ සංඛාර නිරෝධෝ ආදී වශයෙන් කියපු විදිහට ඒ අවිද්‍යාවෙහි ඉතුරු නැතුවම නිරෝධ කිරීම නැත්නම් තෘෂ්ණාවේ නිරෝධයට සඳහන් කරන නිරෝධ සත්‍ය කියලා. මෙන්න මේ දුක්ඛ සමුදයත් නිරෝධයත් දුක්ඛ සත්‍යයත් පැහැදිලිව දැනගත්තු කෙනාට ඔහුට මාර්ගය පැන වෙනවා. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාරි සත්‍ය නැත්නම් ආරෂ්ඨංගික මාර්ගය සතර සතිපට්ඨාන ආදී නම් වලින් සඳහන් කරපු මාවතක් ඔහුට පැන වෙනවා. ඔහුගේ ජීවිතය ධර්මානුකූල විදිහට ගෙන යන්නට. මෙන්න මේ අවබෝධයට කියනවා දුක්ඛ ආදී චතුරාර්ය සත්‍ය පිළිබඳ අවබෝධයට සම්මාදිට්ඨියේ දෙවනි පියවර විදිහට අරියා අනාසවා ලෝකුත්තරා මග්ගංගා කියලා කියන්නේ මෙන්න මේ කරුණ ටිකෙන් අපට ලැබෙන අවබෝධය. පින්නතුනි මෙන්න මෙතෙන් තමයි සද්ධාති තථාගතස්ස බෝධින් කියලා සඳහන් කරන්නේ. බුදුරජාණන් වහන්සේගේ තථාගතත්වයේ පිළිබඳව විශ්වාස කරනවා කියන මට්ටමට යන්නේ මෙන්න මේක. පින්නතුනි දැන් අපි මාවත් දෙකක් පිළිබඳව දැනගත්තා. කම්මසකතා සමාධිට්ඨියෙන් එක මාර්ගයක් අපි තේරුම් ගත්තා. ස්වර්ගගාමී මාර්ගය, සුගතිගාමී වීමේ මාර්ගය. නැත්තම් හිතේ කාමච්ඡන්ද ආදී පංච නීවරණ දුරු කළා ඉහළම ලෙස හිත පිරිසිදුව තබා ගන්න ආකාරය. ඒ සඳහා ඒකාතකින් සිල්වන්ත භාවයත් අනිත් අතින් තමන්ට සමතේ අරමුණක නැත්තම්
සම්මා සමාධිය ඔස්සේ කිසියම් එක කුසල අරමුණක සිත බොහෝ වේලාවක් භාවිත කිරීම අවශ්‍ය වෙනවා. හිත සමාධිමත් කරගෙන අපි ඉන්නවා. මේ පළවෙනි අවබෝධයෙන් අපිට ලැබෙන ජීවිත වෙනස තමයි අපේ රූපස්කන්ධය තුළ හිත බැස ගන්න ගතිය ටිකෙන් ටික අඩු වෙනවා. රූපයෙන් හිත නිදහස් වෙනවා. පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා භූත රූපවල පිහිටපු යම්කිසි සැපයක් අපි ලබන්න අපේක්ෂා කරනවා නම් මෙන්න මේ සැපයට තියෙන ආශාව ටිකින් ටික ගිලිහිලා යනවා. ඇයි ඒකට හේතුව? ඔහුට ඊට වඩා මානසික සුවයක් පේන ගන්නවා. යම්කිසි කෙනෙකුට මෛත්‍රී භාවනා ආදී කිසියම් භාවනා කමඨහනක් භාවිත කරලා හිත සමාධිමත් කරගන්න අවස්ථාව ලැබුණා නම් ඔහු මේ ලෞකික ජීවිතයේ රූප මත යැපෙන ගතිය ටිකෙන් ටික අඩු කරනවා. ඔහුගෙන් ගිලිහිලා යනවා. ඒ කියන්නේ තමන්ගේ තියෙන එදිනෙදා යුතුයකම් කරන්නේ නැහැ කියලා. තමන්ගේ යුතුයකම් කලින්ටත් වඩා ඊටාම හොඳින් සිදු කරනවා. ඉගෙන ගන්න කෙනෙක් නම් හොඳින් ඉගෙන ගන්නවා. රැකිරක්ෂා කරන කෙනෙක් නම් ඒ දැහැමිව නිවැරදිව කරනවා. දරුවන්ගේ කටයුතු වෙනදට වඩා සාර්ථකව කරනවා. ගේ දොර කටයුතු යුතුයකම් ආදී මනවින් සිදු කරන ගමන් ඔහු කිසිදු විටක අර රූපය මත යැපෙන අවසාන බලාපොරොත්තුවක හිත තියාගන්නේ නැහැ. තමන්ගේ දේපල පිළිබඳවත්, ඥාතීන් දරුවන් පිළිබඳවත්, වැඩි දෙයක් තියා තමන්ගේ භෞතික ශරීරය පිළිබඳවත් අවසාන බලාපොරොත්තුව ඉහළම සැපය ඔහු තබා ගන්නෑ. ඔහු දන්නවා මේ රූපය පිළිබඳව බලාපොරොත්තු තියාගෙන හිටියොත් අනිවාර්යයෙන් මේ දුකෙන් කෙලවර වෙනවා කියන එක ඔහු කලින්ම දන්නවා. ඔහු ඒ දුක් විඳින්න කැමති නෑ. අන්න ඒ නිසා ඒ භෞතික සිහිනයට වඩා ඉහළ මානසික සිහිනයක් ආධ්‍යාත්මික බලාපොරොත්තුවක් ඔහු තියාගෙන නිතරම උත්සාහ කරන්නේ රූපයෙන් කොහොම හරි හිත මුදවාගෙන හැකිතාක් සමත අරමුණෙහි වැඩි කාලයක හිත පවත්වා ගන්නට උත්සාහ කරන්න. සීල සත්වෝ සුවපත් වෙත්වා කියන මෙත් සිත දිනු කරනවා. අරහං ආදී බුදුගුණ සිහිපත් කරමින් බුද්ධානුස්සතිය වඩනවා. පඨවි ආපෝ තේජෝ වායෝ සතර මහා භූත රූප වලට හිත තියලා හිත සමාධිමත් කර ගන්නවා. ආස්වාස ප්‍රස්වාසයට හිත තියලා හිත සමාධිමත් කර ගන්නවා. මෙන්න මේ ආදී වශයෙන් ඔහු ටිකෙන් ටික අර රූපේ නිදහස් වෙලා මානසික සුවය මානසික ඒකාග්‍රතාවය ඔහුගේ ජීවිතයේ ඉහළම ඉලක්කය බවට පත් කර ගන්නවා. මේක තමයි සම්මා දිට්ඨිය ලැබපු මුල් අවස්ථාවේදී අපට ලැබෙන අවබෝධය සහ අපේ ජීවිත පරිවර්තනය. නමුත් එතනින් නොනවති මේ තැනැත්තා තේරුම් ගන්නවා හුදෙක් පඨවි ආදී සතර මහා භූත රූප වල විතරක් නෙවෙයි මේ මානසික පැත්තෙනොත් නැත්තම් විඥාන නාම රූප දෙකිනුත් නිදහස් වෙන්න ඕන කියන අවබෝධයටපත් වෙලා ඒ තැනැත්තා ස්කන්ධ පංචකයේම සමුදය බලන කෙනෙක් බවට පත් වෙනවා. ඔහු බාහිර රූපයෙන් විතරක් නෙවෙයි අභ්‍යන්තර මානසික පැත්තෙනුත් නිදහස් වෙන විදියට නාම රූප විඥාන කියන සියලුම අංගවල අනිත්‍යතාවය තේරුම් ගන්න කෙනෙක් බවට පත් වෙනවා. අන්න ඒ ඔස්සේ ඔහු නිතරම සම්මා සංකල්පය දිනු කරනවා. මෛත්‍රී වඩ හිත සමාධිමත් කරනවා. ඔහු කතා කරන වචන නිවැරදි වචන වෙනවා. මේ ආධ්‍යාත්මික ඉලක්ක ඉදිරියෙන් තියාගෙන තමයි ඔහු වචන කතා කරන්නේ. ඔහු ක්‍රියා කරන්නේ, රැකියාවක් කරන්නේ, උත්සාහයක් කරන්නේ, දරුවෙක් හදනවා නම්, රැකියාවක් කරනවා නම්, මිල මුදලක් උපයනවා නම් මේ සියල්ලක්ම ඔහු කරන්නේ අර ආධ්‍යාත්මික ඉලක්කයේ ඉහළම සිහිනයක් බවට පත් කරගෙන සහ ආරෂ්ඨික මාර්ගය තුල අඛණ්ඩව පිහිටලා අනිත් පැත්තෙන් ඔහු සතර සතිපට්ඨානෙ වඩනවා. ඔහුගේ ජීවිතයේහි සුරක්ෂිත ජීවන ප්‍රතිපදාවට පත් වෙන්නේ සතිපට්ඨාන තුල වාසය කිරීම. නිතරම තමන්ගේ කය, වේදනා, සිතවිලි කියන මේ හතරේ සිත තියාගෙන ඔහු ඉන්න උත්සාහ කරනවා. ඔහු තමන්ගේ හිතට බාහිරින් පීඩාවක් එන්නට, කෙලෙස් එන්නට ඔහු අවස්ථාව දෙන්නේ නැහැ. තමන්ට වටිනාම දේ තමන්ගේ හිත, අන්නේ හිත ආරක්ෂා කරන හොඳම කල්යාණ මිත්‍රයා බවට පත් වෙන්නේ. එන්න මේ සමාධිමත් සතිමත් බව හිතේ සිහිය දිනු කිරීම සම්මා සතිය කියන කාරණය. මේ සම්මා සතියෙන් ඉන්න කෙනා මොකද කරන්නේ? ඔහු හිත සමාධිමත් වෙන්න ඔහු ඇස අනිත්‍යයි, රූපය අනිත්‍යයි, චක්කු විඥාන අනිත්‍ය ආදී වශයෙන් මෙන්න මේ කරුණු නිතර මෙනෙහි කරන කෙනෙක් බවට පත් වෙනවා. පින්නතුනි මෙහෙම මෙනෙහි කරන්න මොකද්ද වෙන්නේ? ඔහු දන්නවා ඔහු විපස්සනාවෙන් තමන්ගේ මේ සම්මා දිට්ඨියට අනුග්‍රහ සපයා ගන්නවා. විපස්සනාව කියන්නේ මොකද්ද? බොහෝ විට අපි හිතන්නේ අතීතය අමතක කරලා අනාගතයේ ප්‍රාර්ථනා නොකළ වර්තමානයේදීම තමයි අපි බොහෝ විට විපස්සනාව කියලා හිතාගෙන ඉන්නේ. නමුත් පින්නතුනේ ධර්මයේ ගැඹුරින් පැහැදිලි කළ බලන්නට අපට ඊටම පැහැදිලි කාරණයක් පේනවා. විපස්සනාව අපි වඩන්නේ
මේ අතීතයේ නිරුද්ධ වෙච්ච ස්කන්ධ ධාතු ආයතන පිළිබඳව. අනිච්චානුපස්සනත්තාය ආවජ්ජන කිරියාභ්‍යකතා විඥානචර්යා කියලා මේක සඳහන් කරනවා. විඥානචර්යා කියන්නේ අර මුලින්ම ඇති වෙච්ච ස්කන්ධ පංචකය. දැන් මේ මොහොතේ නිරුද්ධ වෙලා තියෙන ස්කන්ධ පංචකය. නැත්තම් ඇස, රූපය, චක්කු විඥානය, චක්කු සම්පස්සය, චක්කු සම්පස්සජා වේදනා, රූප සංඥා, රූප සංචේතනා කියලා. දැන් අපි මේ මොහොතේ රූපයක් හඳුනා ගන්නකොට ඊට පාදක වෙච්ච මුල් අත්දැකීම නිරුද්ධ වෙලා තියෙන්නේ. අන්නේ නිරුද්ධ වෙච්ච අත්දැකීම තමයි අපි අනිත්‍ය ආදී වශයෙන් බලන්නේ. ඒක හටගෙන නිරුද්ධ වෙච්ච දෙයක් කියලා දකිනවා. ඒක එක අතකින් මේ මොහොතේ බලන විතරක් නෙවෙයි. අපි හිත සමාධිමත් වෙන්න මේක තමයි නුවණින් බලන්නේ. ඇස අනිත්‍යයි, රූපය අනිත්‍යයි, චක්කු විඤ්ඤාණ අනිත්‍යයි කියලා බලන්නේ. අර බාහ්‍ය දාරුචීරිය සූත්‍රයේ දේශනා කරපු විදිහට දිත්තේ දිත්තමත්තං, සුතේ සුතමත්තං, මුතේ මුතමත්තං, විඤ්ඤාතේ විඤ්ඤාතමත්තං කියන කාරණිය. දුටු දෙහි දුටු බව පමණයි. මේ අතීතය බලන්නේ. දිත්ත කියන අතීත පදයක්, සුත කියන අතීත පදයක්. අන්න ඒ දේ ගැන අපි නුවණින් බලනවා. අන්න ඒ දේ නුවණින් බලන්නේ වර්තමානයේ හිත තියාගෙන. වර්තමානයේ තමයි ඉන්න බව අවධානයෙන් තමයි මේක කරන්නේ. වර්තමානයේ තමන්ගේ කය ගැන, සිත ගැන, සිතවිලි ගැන, වේදනා ගැන අවධානයෙන් ඉඳිමින් තමයි ඒ වර්තමානයේ සිටීම මාර්ගයේ සිටීමෙන් අර අතීතයේ නිරුද්ධ වෙච්ච දේ බැලීම ඒක මාර්ග සත්‍යය. වර්තමානයේ සිටීම සතිපට්ඨානය. වර්තමානයේ තුල අවධානයෙන් ඉඳිමින් අතීතයේ නිරුද්ධ වෙච්ච ස්කන්ධ ධාතු ආයතන මෙනෙහි කිරීම සතිපට්ඨාන භාවනාව කියලා සඳහන් කරනවා. ඔබට සංයුත්ත නිකායෙහි සතිපට්ඨාන සංයුත්තේහි විභංග සූත්‍රය ඔබ බැලුවොත් ඔබට මේක තේරුම් ගන්න පුළුවන්. විභංග සූත්‍රය ඊටම පැහැදිලිව සඳහන් කරනවා සතිපට්ඨාන කියන්නේ මොකද්ද? සතිපට්ඨාන භාවනාව කියන්නේ මොකද්ද? සතිපට්ඨාන භාවනා ගාමිනී පටිපදාව කියන්නේ මොකද්ද කියලා. සතිපට්ඨානය කියන්නේ වර්තමානයේ තුල මේ මොහොතේ තමන්ගේ කය, වේදනා, සිත සහ සිතවිලි ගැන අවධානයෙන් ඉඳීම. එහෙම ඉඳිමින් බලන්නේ මොකද්ද අපි? බලන්නේ අර අතීතයේ නිරුද්ධ වෙච්ච ඇස රූපය ආදී දේ තමයි බලන්නේ. මේ මොහොතේ ඔබට ඔබේ ඇසට රූපයක් පේනවා නම් ඔබ බුද්ධිමත් වෙන්න ඕන. මේ මොහොතේ මා මේක දකින්නේ නිරුද්ධ වෙච්ච ඇස, නිරුද්ධ වෙච්ච රූපය, නිරුද්ධ වෙච්ච චක්කු විඥානය, චක්කු සම්පස්සය, චක්කු සම්පස්සජා වේදනාව, රූප සංඥා, රූප සංචේතනා නිරුද්ධ වෙච්ච තැනකයි මා මේක මේ වෙලාවේ මනෝ විඥාණයෙන් දකින්නේ කියලා දැක ගන්නට අපි දක්ෂ වෙන්නට ඕන. මෙන්න මෙතෙන්ට තමයි සද්ධාති තථාගතස්ස බෝධින් කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ තථාගතත්වයේ පිළිබඳව ශ්‍රද්ධාව, ප්‍රසාදය ඇති කර ගන්නවා කියන්නේ මෙතෙන්ට. මේක අපිට කවදාවත් හිතලා ඇති කරගන්න පුළුවන් දෙයක් නෙවෙයි. අපේම සිතින් අවබෝධ කරගන්න පුළුවන් දෙයක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ ශ්‍රවණය කළා අන්නේ ධර්මයට හිත ප්‍රසාදය ඇති කරගෙන, විශ්වාසය ඇති කරගෙන මුලින් ශ්‍රද්ධාවෙන් අදහන්නේ මේකයි අපි. හැබැයි අපි මේක හැමදාම ශ්‍රද්ධාවෙන් අදහන්න ඕන දෙයක් නෙවෙයි. Taman කාලයක් පුහුණු කරනකොට තමන්ටම මේක ප්‍රකට වෙනවා. ඒ ප්‍රකට වීමේ ඉහළම මට්ටමට සඳහන් කරන්නේ අස්සද්ධෝ අකතඤ්ඤෝ කියලා. එදාට අපි තවදුරටත් ශ්‍රද්ධාවෙන් නෙවෙයි අදහන්නේ. තමන්ගේම ප්‍රත්‍යක්ෂයෙන් දකිනවා. ඒකට කියන්නේ අස්සද්ධෝ කියලා. පින්වතුනි මෙන්න මේ මට්ටමට එන්න නම් අප කුමක්ද කළ යුත්තේ? හැම වෙලාවෙම දකින්න මේ දකින රූපය අපි දකින්නේ නිරුද්ධ වෙච්ච අවස්ථාවකයි. ඊටාම වේගයෙන් නික්මෙන මේ සිත, ගෙවෙන මේ සිත නිරුද්ධ වෙච්ච මොහොතකයි මනෝ විඥාණයෙන් මේක දකින්නේ කියලා බලන්න දක්ෂ වෙන්න. ඔබ යම්තාක් ජීවිතේ දුක් සැප විඳනන් ඉඳේ මෙන්න මේ අතීතේ නිරුද්ධ වෙච්ච දෙයක් ගැන කියනක ඔබ දකිනවා. පින්වතුනි ඔබ ඇඬුවා නම් ඇඬුවේ අර නිරුද්ධ වෙච්ච රූපේ මේ මොහොතේ තියෙන දෙයක් කියලා දැකලා. ඔබ සිනහසුනා නම් සිනහසුනේ ඒ අතීතයේ නිරුද්ධ වෙච්ච දේ රූප ශබ්ද ආදී අරමුණු මේ මොහොතේ තියෙන දෙයක් හැටියට අවිද්‍යාවෙන් අරගෙනයි ඔබ යමක් කෙරෙහි ආස කරා නම් ආස කරේ, යමක් පිළිබඳව අමනාපුණා නම් අමනාපුනේ අර අවිද්‍යාව තුලයි. ඔබ යම් කිසි දෙයකට ආඩම්බර වුණා නම්, මාන්නය ඇති කරගත්තා නම්, කිසියම් කෙනෙකුට ඊර්ෂ්‍යා කරා නම්, ඡන්ද ද්වේෂ බය මෝහ කියන මේ වගේ අගතියට ගියා නම්, ප්‍රාණඝාත ආදී අකුසලයක් කරා නම්
මේ හැම මොහොතකම අපි ක්‍රියා කරලා තියෙන්නේ මෙන්න මේ නිරුද්ධ වෙච්ච රූපය ඇති දෙයක් හැටියට ගැනීමෙහි ආදීනව විදියට. එතකොට ධර්මයේ සාන්දෘෂ්ටික බව අකාලික බව ප්‍රකට වෙන්නේ කොතනද? මේ මොහොතේ රූපයක් පේනකොට මේ නිරුද්ධ වෙච්ච දෙයක් නේද මා දකින්න කියන අවබෝධයට අපිපත් වුණොතින් පින්නතුනි මෙතෙන් තමයි අපි ශ්‍රද්ධාව හටගන්නේ. මෙතනින් තමයි අපේ ජීවිතේ වීරිය හටගන්නේ. මෙතනින් තමයි අපේ සැබෑ ලෙසම දුකෙන් නිදහස් වෙන මාර්ගයට දැඩි වීරියෙන් එළඹෙන්නේ. මෙතෙන්දි තමයි අපට සැබෑ ලෙසම ධර්මයේ තියෙන සාන්දෘෂ්ටික බව, අකාලික බව පේන්නේ. පින්නතුනි විනාඩි 10ක් පින්නතුනි මේ ගැන හිතලා බලන්න ඔබ. විනාඩි 5ක් හිතලා බලන්න. ආවමසෙන් මෙන්න මේ සිද්ධියයි අපේ ජීවිතේට වෙන්නේ කියලා විනාඩි 2ක් ඔබ හිතලා බලන්න. ඒ විනාඩි 2 තුලදී ඔබට මේ ධර්මයේ සාන්දෘෂ්ටික බව පේනවා. ඔබට පුදුම විදිහේ වීරියක් ජීවිතේ හට ගන්නවා. මොකක්ද ඒ වීරිය? මේ දහම ඉක්මනටම ප්‍රත්‍යක්ෂ කර ගන්න ඕන කියන දැඩි වීරියක් හට ගන්නවා. ඇයි ඒකට හේතුව? මේ අවබෝධය අපි නොසිටියොත් මොකද්ද වෙන්නේ? අනිත් අය බනිනකොට අපිට බැනුම් අහන්න වෙනවා. ඇයි ඒක නිරුද්ධ වෙච්ච රූපයක්, ශබ්ද රූපයක් කියලා දකින්නේ? ඒක මේ මොහොතේ ඇති දෙයක් විදිහට අපි ඒ ශබ්දය තුල හිත බැසගෙන දුක් විඳිනවා. ඇසට දකින රූපය නිත්‍ය දෙයක් හැටියට ගත්තොතින්, තාම තියෙන දෙයක් හැටියට ගත්තොතින්, ඇත කියන අන්තේ හිටියොතින්, සමුදය අන්තේ හිටියොතින් අපි ඒ ගැන රාග ආදී ඇති කර ගන්නවා. ඒ විතරක් නෙවෙයි අපේ ළඟම ඥාතියෙක්ගේ මරණයක් පිළිබඳව, ලෙඩවීමක් පිළිබඳව, හදිසි අනතුරක් පිළිබඳව ප්‍රවෘත්ති යහුවනතින් අපි අඬන්න වැළපෙන්න කඳුළු ටික සූදානම් කරගෙන ඉන්නේ. මේකයි පින්නතුනි ජීවිතය යථාර්ථය. මේක අපි අවංකව තේරුම් ගන්නට ඕන. අපි රසවත් ආහාර පාන ගන්න පින්නතුනි ශරීරයේ දිගට පවත්වා ගන්නට. ඇත්තට මේ ගන්න ආහාර වලින් තමයි කඳුළු ටිකත් අපි හදාගන්නේ. අන්නේ කඳුළු ටික අපි සෝදානම් කරගෙන ඉන්නේ මොකටද? ඇත්තටම පින්නතුනි කඳුළු ටිකෙන් අපිට දුකක් එනවා නම් අන්න ඒ දුකටත් අපි පිළියම යොදන්නට ඕන මෙන්න මේ ධර්මයේ තුලින්. බුදුරජාණන් වහන්සේ මෙතරම් වටිනා ධර්මයක් අනාවරණය කළේ අපට අපේ නෙත් දෙකට එනේ කඳුළු ටිකෙන් අපිව නිදහස් කරන්න. අපේ සංවේගය නිදහස් කරන්න. ඔබ දන්නව එදා පටාචාරා වැනි අය ළඟම ඥාතීන් 6 දිනක් මිය ගිහපු අවස්ථාවේදී හදවතේ ඇති වෙච්ච දුක ඔබට හිතා ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි එදා කිසා ගෝතමී අර තමන්ට හිටිය එකම දරුවාගේ වියෝවෙන් ඇති වෙච්ච සංවේගය බන්දුල මාලිකාව එයාගේ දරුවන් 32 දෙනාත් ස්වාමියා වෙච්ච බන්දුල සේනාධිපතියත් නැතිවීමෙන් හටගත්තු දුක නැති කරගත්තේ කොහොමද? මෙන්න මේ යථාර්ථයට හිත තියලා පින්නතුනි. එවැනි මහා දුක් කන්දරාවකින් නිදහස් වුණා නම් ඔබට අපට අද තියෙන දුක් සමුදායෙන් නිදහස් වෙන්න බෑ කියලා ඔබ හිතනවද? සැබවින්ම පුළුවන් පින්නතුනි. ඊට සරිලන දහමක් තමයි බුදුහාමුදුරෝ දේශනා කළේ. එහෙනම් මෙන්න මේ යථාර්ථයේ නුවණින් අපි දැනගන්නට ඕන. සම්මාදිට්ඨියෙන් සුතමේ ඥාණයෙන් මේක දැනගෙන අන්‍ය සුතමේ ඥාණය තවදුරටත් දියුණු කිරීම වශයෙන් චින්තාමය ප්‍රඥාවත් බවටත් භාවනාමය ප්‍රඥාවක් බවටත් දියුණු කරලීමේ මාවත තමයි මේ අනුග්‍රහිත සූත්‍රයෙන් භාගතුන් වහන්සේ ඉදිරිපත් කරන්නේ. මුලින් සම්මාදිට්ඨිය ඇති වෙන සුතමේ ඥාන විදියට ඒක තවත් දියුණු කරගන්න නම් මොකද කරන්නට ඕන? සීලානුග්‍රහිතාච හෝති. සීලයෙන් අනුග්‍රහයවත් බව ලබන්නට ඕන. මේක ඇති වෙච්ච පමණට හැකිතා කායික වාචික සංවරය ඇති කරගන්නවා. තවදුරටත් ගිහිලා පංචශීල ආරක්ෂා කරනවා. ඊටත් වඩා ඉහළට ගිහිල්ලා නැචකුද්දන් සමාචරයේ කිංචි යේන විඤ්ඤෝ පරිඋපදේයොන් කියපු ආකාරයට නුවණැත්තන් විසින් නිග්‍රහ කරන සුළු හෝ වරදක් නොකරින්න තරම් ඔහු තමාගේ කායික වාචික ශික්ෂණය පවත්වා ගන්නවා. සීලෙන් අනුග්‍රහවත් බව ලබන්නට ඕන. හැබැයි මේ සීලය හුදෙක් නිකන් සීලයක් නෙවෙයි. දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කියපු විදිහට ඇත නැත කියන අන්ත දෙකෙන් දුර වෙච්ච නැත්නම් පරිසම්පාදේ පිළිබඳව සුතමේ ඥාණයෙන් අවබෝධය සහිතව දෘෂ්ටි පරාමර්ශණය නොකරන සීලයක් බවට පත් වෙන්නට ඕන. අනේකයි භාගතුන් වහන්සේ පැහැදිලි කළේ සීලය ප්‍රඥාවෙනොත් ප්‍රඥාව සීලෙනොත් පිරිසිදු වෙන්න ඕන කියලා. බුදුදහම නිතරම මේ සීලය ආරම්භ වන්නේ සම්මාදිට්ඨි පුරේ ජවං
සම්මා දිට්ඨිය පෙරමුණේකට යන්නට ඕන. සීලංච සවිසුද්ධං දිට්ඨිංච උජුකා කියන්නේ මේකයි. සීලෙන් පිරිසුදු වෙලා දෘෂ්ටියෙන් සම්මා දිට්ඨියෙන් ඍජු වුණොත් තමයි අපට සැබෑ ලෙසම සීලය අර්ථවත්යක් බවට පත් වෙන්නේ. එහෙම නොමැති සීලෙන් අපට සුගතිගාමී වෙන්න පුළුවන්. නමුත් ඒක නිර්වාණ අවබෝධයට හේතු වන සීලයක් වෙන්නේ නැහැ. ඒක සීලබ්බත පරාමාසයට යනවා මිසක් මාර්ගාංගයක් බවට පත් වෙන්නේ නැහැ. මාර්ගාංගයක් බවට පත් වෙන නම් සම්මා දිට්ඨි පුරේ ජවන් කියපු විදිහට ඒ සීලය සම්මා දිට්ඨියේ පෙරමුණේ කොට යන සීලයක් වෙන්නට ඕන. මෙන්න මේ විදිහට සීලෙන් අනුග්‍රහවත් බව ලබනකොට අපි තවදුරටත් ධර්ම ශ්‍රවණය කරමින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ප්‍රඥාව ලබා ගැනීමේ අඛණ්ඩ ක්‍රියාවලියෙහි කරුණු හතරක් ලෙස කල්යාණ මිත්‍රාශ්‍රය, සද්ධර්ම ශ්‍රවණය, යෝනිසෝ මනසිකාරය, ධර්මානුධර්ම ප්‍රතිපදාව කියලා. මේ කරුණු පහම තමයි වෙනත් විදියකින් බුදුරජාණන් වහන්සේ සෝතාපට්ටි අංග විදියට පඤ්ඤා බුද්ධිකර ධර්මයන් විදියට දේශනා කරන්නේ. අන්න එතෙන්දි පින්නතුනි ධර්ම ශ්‍රවණය කියන්නේ මෙන්න මේ සුතවන්ත භාවය, සුතානුග්‍රහිතාච හෝති කියන්නේ මේකයි. සුරතවත් බවින් නිතර නිතර අනුග්‍රහ දක්වා ලබා ගන්නට ඕන. බණහමින් කර්මයේ පිළිබඳව, හේතුඵල ධම පිළිබඳව, චතුරාර්ය සත්‍ය, ස්කන්ධ පංචකය, රූපය කියන්නේ මොකද්ද? වේදනාව කියන්නේ මොකද්ද? සංඥාව කියන්නේ මොකද්ද? සංස්කාර හටගන්නේ කොහොමද? විඥානයේ ස්වභාවය මොකද්ද? මේ කරුණවට අදාළ ධර්ම දේශනා දිගින් දිගටම අහන්නට ඕන. ඒ විතරක් නෙවෙයි සාකච්ඡානුග්‍රහිතාච හෝති. කල්‍යාණ මිත්‍රයන් මුණ ගැහුණාම නිතරම මේ කරුණු සාකච්ඡා කරන්න ඕන. රූපය කියන්නේ මොකද්ද? මේක සතර මහා භූත රූප විතරක් නෙවෙයි. මේක තව රූප 24ක් එක් කියන්නේ මේක. මේ රූපය පෙර නොතිබී හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. මේ වගේ කරුණු අපි සාකච්ඡා කරන්න ඕන. ඒ වගේම චතුරාර්ය සත්‍ය කරුණු වෙන වෙනම තේරුම් ගන්නට ඕන. දුක්ඛ සත්‍ය කියන්නේ මොකද්ද? ලෙඩවීම, මහලු වීම විතරක් නෙවෙයි. සංකේත වෙන පංච පාදනස්කන්ධා දුක්ඛ කියලා එකක් තියෙනවා. ඒ වගේම කුසලත් අකුසලත් නොවන අවස්ථාවක් ගැන සඳහන් කරනවා. විපාක මට්ටමේ අවස්ථාවක්. කායික දුක, චේතසික දුක නොවන ස්ථානයක් දුක්ඛ සත්‍ය විදිහට විස්තර කරනවා. මෙන්න මේ කරුණ වලට අදාළ දහම් කරුණු පින්නතුනේ අපි නිතර සාකච්ඡා කරන්නට ඕන කල්යාණ මිත්‍රයන් ලැබුණාම. කාලේන ධම්ම සාකච්ඡා කියන්නේ මේකයි. හොඳ අවස්ථාවක් ලැබුණොත් ඒ ලැබෙන හැම අවස්ථාවකදීම කල්යාණ මිත්‍රයන් සමග ගුණ නුවණැති අය සමග මේ කරුණු සාකච්ඡා කරන්න ඕන. සමතානුග්‍රහිතාච දිනෙන් දින පින්නතුනේ සමතේ දිනු කරන කාලේ වැඩි කරගන්න. ඔබට ඊටාම කැමැති භාවනාවක් පුහුණු කරන්න පුළුවන්. ධර්මයේ සමත භාවනා කමඨං 40ක් තියෙනවා. දස කසින, දස අසුබ, දස අනුස්සති, සතර බ්‍රහ්ම විහරණ, සතර ආරූපණ, පටික්කුල මනසිකාරය, ආහාරයේ පටික්කුල සංඥාව, ධාතු මනසිකාරය, මේ වගේ කරුණු 40ක් ධර්මයේ තුල පැහැදිලි කරනවා. ඔබේ කැමැත්ත පරිදි ඔබට මේව පුහුණු කරමින් ඔබේ ජීවිතය ලස්සන කරගන්න පුළුවන්. ජීවිතේට වටිනාකමක් දෙන්නට පුළුවන්. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ ලෝකේ ඉන්න නුවණැති බුද්ධිමත් කෙනෙකුට ලබන්න පුළුවන් ඉහළම කරන්න පුළුවන් ඉහළම දේ, වඩන්න පුළුවන් ඉහළම දේ හැටියට දේශනා කළේ සමත විදර්ශනා කියන දෙක. අභිඥා සූත්‍රයේදී දේශනා කළා. මෙන්න මේ මට්ටමට එන්න නම් පින්නතුනේ අපේ මේ ජීවිතය සම්මා දිට්ඨිය පෙරමුණේ කරගත්තු අකණ්ඩව මේ ධර්ම මාර්ගයේ යන කෙනෙක් බවට පත් වෙන්නට ඕන. අන්න එහිදී දිනෙන් දින තමා සමත භාවනාව කරන කාලේ වැඩි කරගන්නට ඕන. මෛත්‍රී භාවනාව, සීල සත්වෝ සුවපත් වෙත්වා කියලා මෙනෙහි කිරීම, නැත්නම් ආසාස ප්‍රසආසය මෙනෙහි කිරීම, අරහං සම්මා සම්බුද්ධ වාදී බුදුගුණ සිහිපත් කිරීම, ස්වාඛාත සම්දිට්ඨික කාලික ආදී ධර්මයේ ගුණ සිහිපත් කිරීම, සුපටිපන්න, උජුපටිපන්න, ඥායපටිපන්න ආදී සංඝ ගුණ සිහිපත් කිරීම, නැත්නම් ආස්වාස ප්‍රස්වාස ගැන සිත යොදා ගැනීම, මේ වගේ කරුණ ඔස්සේ සිත සමාධිමත් කරන කාලය දිනෙන් දින පැයෙන් පැය තත්පරයෙන් තත්පරය අපි වැඩි කරගන්නට ඕන. මේ සමාධිය ලබන තරමට පින්නතුනේ මුලදී ටිකක් අපට අමාරුයි. නමුත් කාලයක් පුහුණු කරනකොට තමාගේ ජීවිතේ විනෝදාංශය බවට පත් වෙන භාවනාව. භාවනාවෙන් ලබන සුවයට අපි හුරුනොතින් අපි වර්තමානයේ මේ ලාමක දේවල් සඳහා කරන කාලය හුඟා දුරට අඩු වෙනවා. අපි බාහිර දේවල් මත යැපෙන ගතිය අඩු වෙනවා. දැන් අපි හුඟා බාහිර පුද්ගලයන් මත යැපිලා ඉන්නේ.
බාහිර රූප ශබ්ද ආදිය තුල හිත බැසගනිමින් ඉන්නේ අපි. අපට අද තනියම ඉන්න බැරි වෙලා තියෙනවා. කොමක් හෝ ඩිවයිස් එකක්, ඉන්ටර්නෙට් එක, දුරකථනය මේ වගේ දේවල් ආද අපට පරිශීලනය නොකර බැරි මට්ටමට ගිහිල්ලා තියෙන පින්නතුනි. ඇයි ඒකට හේතුව? මේ ආධ්‍යාත්මික සුවයෙහි සැබෑ අසිරිය අපි විඳ නොගැනීම නිසා. අන්න ඒ නිසා අපි වඩාත්ම දහමට නැඹුරු වෙනවා නම් අපි අර බාහිර දේවල්ට තියෙන ආසාව එන්න අඩු වෙලා අපි මේ මානසික සතුට සමග කටයුතු කරන අය බවට පත් වෙනවා. ඒ නිසා මේ සම්මා දිට්ඨිය සඵල වෙන නම් සමතානුග්‍රහිතාච හෝති කියපු විදිහට සමතෙන් අනුග්‍රහලවත් බලබන්නට ඕන. සමතේ සඳහා කරන කාලය ටිකින් ටික වැඩි කරන්නට ඕන. එහි සතුට මරණයෙන් මතු නෙවෙයි. මේ ජීවිත කාලය තුරම සාන්දෘෂ්ටික වශයෙන් අකාලික වශයෙන් ලබන්න පුළුවන්. එපමණක් නෙවෙයි. විපස්සනානුග්‍රහිතාච හෝති කියපු විදිහට විපස්සනාවෙන් අනුග්‍රහවත් බව ලබනකොට කුමක්ද වෙන්නේ? අපි ඒ හිත සමාධිමත් වෙන්න මොකද කරන්නේ? ඇස අනිත්‍යයි, රූපය අනිත්‍ය ආදී වශයෙන් ඇස පිළිබඳව වූ කාරණා නුවණින් මෙනෙහි කරනවා. කන අනිත්‍යයි, ශබ්ද අනිත්‍යයි, ගහන විඥානය අනිත්‍යයි. මේ ආදී වශයෙන් මෙනෙහි කරනවා. සෝතය අනිත්‍යයි, සද්දය අනිත්‍යයි, සෝත විඥානය අනිත්‍යයි. මේ ආදී වශයෙන් මෙනෙහි කරනවා. කන අනිත්‍යයි, ශබ්ද අනිත්‍යයි, ගහන විඥානය අනිත්‍ය ආදී වශයෙන් බලනවා. දිව අනිත්‍යයි, රසය අනිත්‍යයි, જીවහා විඥානය අනිත්‍ය ආදී වශයෙන් මේ ආදී වශයෙන් රූප ආදී අරමුණු, ඇස ආදී ඉන්ද්‍රිය, චක්කු විඥාන ආදී විඥාන, චක්කු සම්පස්ය ආදී ස්පර්ශ, රූප සංඥා ආදී සංඥාවන්, රූප සංචේතන ආදී සංස්කාරයන් මේ හැමදේම අපි බලනවා. අහුත්වා සම්බුතං හුත්වා නබවිසති, පෙර නොතිබී හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා කියලා දකිනවා. දකින්න මොකද වෙන්නේ පින්නතුනි? බාහිර රූපයක් පේනකොටම අපි දන්නවා මේ නිරුද්ධ වෙච්ච රූපයක් මේ දකින්නේ. ශබ්දයක් අහනකොටම දන්නවා මේ නිරුද්ධ වෙච්ච ශබ්දයක් මනසින් දකින්නේ කියලා. එදාට අපට පින්නතුනි බාහිර දෙයක් ගැන දැඩි ආසාවක්වත්, අමනාපයක්වත්, මාන්නයක්වත්, ආඩම්බරයක්වත් ඇති කරගන්න බෑ. අපිට එදාට ලෝභයක්, රාගයක්, ද්වේෂයක් ඇති වුණොත් මොකද වෙන්නේ? එදාට අට්ටි යති හරායති jigucchati කියලා කියනවා. තමන්ටම තමන් ගැන ලැජ්ජාවක් ඇති වෙනවා. අනේ මේ නිරුද්ධ වෙච්ච රූපයක් මා මනසින් බදාගෙන ඉන්නේ තමන්ගේම මනසටම නේද මේ ආශා කරන්නේ? තමන්ගේම මනසටම නේද මේ රාග කරන්නේ? තමන්ගේම මනසට නේද මේ ද්වේෂ කරන්නේ? තමන්ගේම මනසත් එක්ක නේද මේ මාන්නෙන් ඉන්නේ? ඊර්ෂ්‍යාවෙන් ඉන්නේ? බාහිර රූපයට මේක දැනෙන්නේවත් නැහැ නේද කියලා ඔබ දකිනවා. එදාට අපේ සම්මා දිට්ඨියෙන් බැහැර වෙන ආරෂ්ඨාංගික මාර්ගයෙන් ඉවත් වෙන හැම මොහොතකම තමන්ට තමන්ගේම ජීවිතය ගැන ලැජ්ජාවක්, අප්‍රසාදයක් ඇති වෙනවා, පිළිකුලක් ඇති වෙනවා. ඉක්මනටම නැවත දහමට එළඹෙනවා. මා වගේ ධර්ම ශ්‍රවණය කරපු, බුදුහාඳුරු සරණ ගිහිපු බුද්ධ ශ්‍රාවකයෙකුට මේ වගේ මෝඩ වැඩ කරන්න හොඳ නැහැ කියන අවබෝධයට ඉක්මනින් එනවා. එනවා විතරක් නෙවෙයි, ඒ තැනැත්තා ප්‍රඥාව තුළ වාසය කිරීම හේතුවෙන් ටිකෙන් ටික ඔහු බාහිර රූපයෙන් නිදහස් වෙනවා. යත්ත පඨවීච ආපෝච තේජෝ වායෝ නගහදති කියන්නේ මේකයි. පඨවි ආපෝ තේජෝ වායෝ ඇසුරු කරන්නේ නැහැ කියලා කියන්නේ මේකයි. ඔහු දකින්න රූපේ නිරුද්ධ වෙච්ච මොහොතකයි මේ ඉන්නේ කියලා. ඒ විතරක් නෙවෙයි ඔහු නාමයන්තේනොත් සිත පැත්තෙනොත් ඔහු නිදහස් වෙනවා. මනසෙත් අනිත්‍යතාවය ඔහු බලනවා. මේ බලන්න මොකද්ද වෙන්නේ? අපේ අවසාන දිනුව කියන්නේ මොකද්ද? අනුත්පාද නිරෝධයට පැමිණීම. අනුත්පාද නිරෝධය කියන්නේ බාහිර රූපයක් නිර්මාණය නොවන විදිහටම හිත පිහිටනවා. එහෙම පිහිටන්න මොකද්ද වෙන්නේ? න අභිනන්දති, න අභිවදති, න අජ්ජෝසායතිට්ඨති. කිසිම දෙයක් ගැන සතුටු වෙන්නේ නැහැ, ಗುಣ කියන්නේ නැහැ, හිත බැසගන්නේ නැහැ. යමක් ගැන කතා කරන්නේ ඊටාම සිහියෙන් මේ නිරුද්ධ වෙච්ච නාම රූප දෙකක් පිළිබඳව නේද මා වර්තමානයෙන් මන ආයතනෙන් අරගෙන මනෝ විඥානය අසුරු කරන්නේ කියලා දකිනවා. එහෙම දකින්න පංච උපාදානස්කන්ධෙහි අපචේත යනවා, වැයවීමට යනවා. රූප ආදී ස්කන්ධ පංචකයේ ටිකින් ටික එහි බර බිමින් තියන කෙනෙක් බවට පත් වෙනවා. නැත්නම් අනිත් පැත්තෙන් ඔහු ස්පර්ශයේ නිරෝධාන්තය
නැත්නම් ඇසාදී ආයතන වලින් ගත්තු අරමුණු දැන් නිරුද්ධ වෙලා තියෙනවා කියන අවබෝධය තුල ඔහු පිහිටලා ඉන්න කෙනෙක් බවට පත් වෙනවා. එහෙම ඉන්නම මේ තැනැත්තා බාහිර දුක් සමුදාය නිදහස් වෙනවා. ආධ්‍යාත්මික සතුට ඔහුගේ දිනු වෙනවා. ඔහු අර ශ්‍රද්ධාවෙන් හටගත්තු මේ ධම්මග වීරියෙන් දිනු කරගෙන සතියෙන් තවදුරටත් ඒක අලංකාරවත් කරගෙන සමාධියෙන් උපවත් කරගෙන ප්‍රඥාවෙන් බබලන මේ සද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන මේ ශ්‍රද්ධාදී ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම බවට පත් කරගෙන එතනින් නොනවති සති සම්බොජ්ජංග ධම්මවිජය සම්බොජ්ජංග විරිය සම්බොජ්ජංග පීති සම්බොජ්ජංග පස්සද්ධි සම්බොජ්ජංග සමාධි සම්බොජ්ජංග උපේක්ඛා සම්බොජ්ජංග කියලා අර ශ්‍රද්ධාදියෙන් ආරම්භ කරපු ගමන් මඟ සතිමත් බවින් වඩාම තහවුරු කරගෙන සතිය ආදී මේ අංග ඔහුගේ ජීවිතයේහි නිවන ලබා ගැනීම සඳහා ප්‍රධාන අංග බවට පත් කරගෙන ඔහු සම්පූර්ණයෙන්ම නිවන් මඟට බැසගත්තු නැත්නම් ආරස්කංගික මාර්ගයේ නැමැති ස්රෝතයට දියපහරට බැසගත්තු නිර්වාණය නැමැති සාගරය කරා මොහොතක් පාසා ගමන් කරන කෙනෙක් බවට පත් වෙනවා. ඔහුට ධර්ම ශ්‍රවණය කරන්න විතරයි පින්තුනේ කාලය අවශ්‍ය වන්නේ. ඔහුගේ සමස්ත ජීවිතයම ධර්ම පුරුදු කරන කෙනෙක් බවට පත් වෙනවා. නිතරම මෛත්‍රී භාවනා වඩමින් කාලය ගත කරනවා. ඔහු කරන වැඩ ඊටාම සිහියෙන් කටයුතු කරනවා. කරන හැම දෙයක්ම සතිපට්ඨාන සූත්‍රයේ කායනුපස්සනාවෙහි දක්වන ආකාරයට අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. ඉදිරියට යනකොට ආපස්සට එනකොට ඔහු සිහියෙන් යන්නේ මේ රූපස්කන්ධයේ අනිත්‍යතාවය දකිමින්. ඒ වගේම ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හෝති. ඉදිරිපස බලනකොට දෙපස බලනකොට ඔහු සිහියෙන් හැම දෙයක්ම මේක කරන්නේ. සම්මිඤ්ඤිතේ පසාරිතේ සම්පජානකාරී හෝති. අතපය දිගාරිනකොට අකුලනකොට ඊටාම සිහියෙන් ඔහු කරන්නේ. උච්චාර පස්සාව කම්මේ සම්පජානකාරී හෝති. ඔහු ශරීර කෘත්‍යයන් කරනකොට ඊටාම සිහියෙන් ඒක කරන්නේ. අසිතේ පීතේ කායිතේ සායිතේ සම්පජානකාරී හෝති. ආහාර පාන ආදී අනුභව කරනකොටත් නිදිනකොට ඉරියව පවත්වනකොට ඔහු සිහියෙන් කරන්නේ. ගතේ ටිතේ නිසින්නේ සුත්තේ ජාගරිතේ භාසිතේ තුන්හි භාවයේ සම්පජානකාරී හෝති. ගමන් බිමන් ආදී මේ හැම දෙයක්ම කරනකොටත් ඔහු සිහියෙන් කරන කෙනෙක්. කතා කරනකොට කතා නොකර ඉන්නකොට මේ හැම තැනකදී මේ කෙනා ඊටාම සිහියෙන් කටයුතු කරන්නේ. ඔහුට හැම තැනක්ම භාවනා මධ්‍යස්ථානයක් බවට පත් වෙනවා. ඔහු ඇවිදින හැම තැනක්ම සක්මන් මළුවක් බවට පත් වෙනවා. ඔහු ඉඳ ගන්න හැම ආසනයක්ම ඔහුට භාවනා ආසනයක් බවට පත් වෙනවා. ඔහුට හැම තැනම ධර්මයේ පුහුණු කරන් තියෙන ස්ථාන. මේ සතිමත් භාවයෙන් ඉන්න ගමන් ඔහුගේ හිතට එන හැම අරමුණකම ඔහු දකිනවා මේ නිරුද්ධ වෙච්ච රූපයක් මා මනසින් දකින්නේ. ඒ මනසත් මේ මොහොතේ හටගෙන නිරුද්ධ වෙනවා කියලා දකිනවා. අවසාන වශයෙන් උට වඩන්න තියෙන්නේ රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකයේ හැම මොහොතෙම හට ගන්නවා නිරුද්ධ වෙනවා හට ගන්නවා නිරුද්ධ වෙනවා හට ගන්නවා නිරුද්ධ වෙනවා. මේ හට ගැනීම නිරෝධය දකින මේ මනසත් මේ මොහොතේ හටගෙන නිරුද්ධ වෙනවා කියන එක උහුනෝනින් දකිනවා. පින්නතුනි, කල්යාණ මිත්‍රාශ්‍රයෙන් ශ්‍රුතවත් භාවය ලබාගත්තු කෙනා යෝනිසෝ මනසිකාරයත් එක්ක ඒකට සම්බන්ධ කරගෙන අර සුතමය පඤ්ඤාව, චින්තාමය පඤ්ඤාව බවට පත් කර ගන්නට හෝ අඛණ්ඩව සිල්වන්ත විඳිමින් ශ්‍රුතවන්ත භාවයේ දිනු කරමින් ධර්ම සාකච්ඡා පවත්වමින් ඒ දැනත්තා සමත විදර්ශනා භාවනා තුළ අඛණ්ඩව ජීවිතය පවත්වා ගනිමින් අර සම්මා දිට්ඨියට උපකාරවත් බව ලබා ගන්නවා. සම්මා දිට්ඨිය ශක්තිමත් කර ගන්නවා. සම්මා දිට්ඨියෙන් ආරම්භ කරපු මේ ගමන් මඟ සම්මා සමාධිය දක්වාම ගමන් කරනවා. එහි අවසාන ප්‍රතිඵලයේ විදියට ඔහු සම්මා ඥාන, සම්මා විමුක්ති කියන තවත් අවස්ථා දෙකකටපත් වෙනවා. තමා අසා දැනගත්තු මෙතෙක් කල පුහුණු කරපු චතුරාර්ය සත්‍ය උට සම්මා ඥානයේදී තාම ප්‍රකට වෙනවා. ඒ ප්‍රකට වෙන තරමට ඒ තැනැත්තා ලෝභ ආදී අකුසල දහම් වලින් මිදෙනවා. කාමච්ඡන්ද ආදී නීවරණ වලින් මිදෙනවා. සක්කාය දිට්ඨිය ආදී සංයෝජන ධර්ම වලින් නිදහස් වෙනවා. දිට්ඨි අනුසය ආදී අනුසය ධර්ම වලින් ඔහු ටිකෙන් ටික නිදහස් වෙලා මේ සංසාර චක්‍රයෙන් ටිකෙන් ටික ඉවත් වෙන කෙනෙක් බවට පත් වෙනවා. ඒ සඳහා අඛණ්ඩව සතර සතිපට්ඨානය තුළ නැත්තම් බුදුරජාණන් වහන්සේ පනවා වදාළ ශේම භූමියේහි බුද්ධ භූමියේහි
බුදුරජාණන් වහන්සේගේ විශේෂ ශේස්ත්‍රයේ අඛණ්ඩව වාසය කරන කෙනෙක් බවට පත් වෙනවා. පින්වතුනි, මේ සඳහා හේතු වන කරුණු පහක් උපකාරවත් බව සලසන සම්මාදිටිය සඳහා හේතු වන අංග පහක් පිළිබඳව දැක්වෙන සූත්‍රයයි අද අප සාකච්ඡා කළේ. ත්‍රිපිටකයේහි, සූත්‍ර පිටකයේහි, අංගුත්තර නිකායෙහි පංචක නිපාතේ එන අනුග්‍රහිත සූත්‍රය. ඉද බික්ඛවේ සම්මාදිට්ඨි සීලානුග්‍රහිතාච හෝති, සුතානුග්‍රහිතාච හෝති, සාකච්ඡානුග්‍රහිතාච හෝති, සමතානුග්‍රහිතාච හෝති, විපස්සනානුග්‍රහිතාච හෝති කියපු විදියට මහණෙනි මේ ශාසනයේ සම්මාදිට්ඨිය කරුණු පහකින් උපකාරවත් බව අනුග්‍රහ ලබන්නට ඕන. ඒ මොනවද? අර ශ්‍රුතමේ ඥාණයෙන් ඇති කරගත් ආ වූ සම්මාදිට්ඨිය සීලවන්ත භාවයෙන් තවත් දියුණු කරගන්නට ඕන. සුරතවත් භාවයෙන් පෝෂණය කරගන්නට ඕන. සාකච්ඡාවෙන් ගැටලු निराකරණය කරගන්නා ගමන් සමාධිමත් භාවයෙන් විසිතුරු කරගනිමින් ප්‍රඥාවෙන් මේ ගමන් මඟ ආලෝකවත් කරගන්නට ඕන. ප්‍රඥාවෙන් බබලන්නට ඕන. අන්නේ සඳහා හේතු වන ඊටාම වටිනා සූත්‍රයක් අද අප මේ සාකච්ඡා කළේ. ඉතින් මේ ගැන තව තවත් අවබෝධය දිනු කරගෙන අඛණ්ඩව මේ ධර්ම මාර්ගය ඉදිරියට යන්න උත්සාහ ගන්න. ඔබ මේ ධර්ම දේශනාව ආරම්භ කළේ මෛත්‍රී භාවනාවෙන්. ලෝවැසි හැම දෙනා කෙරෙහිම සුවපත් වෙත්වා කියන මෙසිත ඔබ අඛණ්ඩව පවත්වා ගන්න. මෙතනින් නැගිටලා ගියත් ඔබ නිතරම තමන්ගේ සිත කය ගැන අවධානයෙන් ඉන්න. ඒ අතර ඔබට පේන, ඇහෙන රූප, ශබ්ද ආදී මේ සියලුම අරමුණු ඒ මොහොතේ හටගෙන නිරුද්ධ වෙච්ච මොහොතක මා මනසින් දකින්නේ කෙනෙක් කියන මේ කාරණය ඉඩ ලැබෙන හැම අවස්ථාවකදීම මෙනෙහි කරන්න. එපමණට පින්නතුනි ඔබ ජීවිතයේ සම්මා දිට්ඨිය තවදුරටත් පෝෂණය කරන කෙනෙක් බවට පත් වෙනවා. ඔබ අහන හැම දහම් පදයක්ම ධර්ම සාකච්ඡාවක්ම මේ සඳහා තවදුරටත් උපකාරවත් බව ලබා ගන්න. ඒ සඳහා ඔබට අඛණ්ඩව කල්යාණ මිත්‍රයන් ආශ්‍රය කිරීම වැදගත් වෙනවා. ඔබ ගුණ දහමින් දිනු වෙන්න කල්යාණ මිත්‍රයන් ඔබට සමගාමී මුණ ගැහෙනවා. ඒ නිසා ඔබට විශේෂයෙන් මේ වගේ කාලයක ලෝකයේ බොහෝ දෙනා ධර්මයේ කෙරෙහි වේගයෙන් පැමිණෙන කාලයකයි ඔබ මාත් මේ ඉන්නේ. බෞද්ධයන්ටත් වඩා උපතින් අබෞද්ධය අද ධර්මය හොයාගෙන යන කාලයක්. ඔවුන්ගේ ජීවිතයේ ඉහළම ඉලක්ක බවට පත් වෙලා තියෙන්නේ. විශේෂයෙන් අද බටහිර මනෝවිද්‍යාඥයන්ගේ ඉහළම ජීවිත අභිලාෂ බවට පත් වෙලා තියෙන්නේ. කාරණා තුනක් හැටියට සඳහන් කරන self realization ආත්ම අවබෝධය, self actualization ආත්ම සාක්ෂාත්කරණය සහ self fulfillment කියන මේ කාරණා තුන. self realization කියලා කියන්නේ ආත්ම අවබෝධය. Taman කියන කවුද කියලා අවබෝධ කරගන්න උත්සාහ කරනවා. බුදුරජාණන් වහන්සේ තාම පැහැදිලිව චතුරාර්ය සත්‍යයෙන් දේශනා කරන්නේ මේකයි. අපේ ජීවිතය කියන්නේ චතුරාර්ය සත්‍ය තුල මේ දුක්ඛ සත්‍ය ස්කන්ධ පංචකයේහි හට ගැනීම, නිරෝධය කියන මේ කාරණය. අපේ සමස්ත ජීවිතය කියන්නේ මේ ස්කන්ධ පංචකය. ඒ හැර වෙන කිසිම දෙයක් නැහැ. කෙටියෙන් කියනවා නාම රූප දෙක. වෙනත් විදිහකින් කියනවා නම් සිත කය කියන මේ දෙක. මේ දෙක හැම මොහොතෙම හටගෙන නිරුද්ධ වෙනවා. මෙන්න මේකයි self realization කියලා කියන්නේ. ආත්ම අවබෝධය කියන්නේ. self actualization ආත්ම සාක්ෂාත්කරණය කියන්නේ මොකද්ද? අන්න ඒක නිසිසේස් තේරුම් ගන්න නම් සමත විදර්ශනා දෙක උපරිම ලෙස වඩන්නට ඕන. බොහෝ දෙනෙක් mindfulness එක කියලා වඩනවා. ඕන් හිතන් ඉන්නේ වර්තමානයේ තුල සිහියෙන් ඉන්න එක. කෑමක් කනකොට කටේ රස විඳින්මින් කෑම තමයි mindful eating කියලා ඕන් කියන්නේ. පින්තුනි මේක සම්පූර්ණම අවිද්‍යාව මත ඉන්නේ. බුදුදහමෙන් සඳහන් කරන්නේ මේ රූපයෙන් නිදහස් වන්නට. ඒ රූපයෙන් නිදහස් වෙන නම් කෑමක් කනකොට රස විඳින්මින් හිටියට විතරක් හරියන්නේ නැහැ. ඒත් අපි අවිද්‍යාවෙන් ඉන්නේ. එතනින් නිදහස් වෙන නම් සමුදය ධම්මානුපස්සී විහෙරති, වය ධම්මානුපස්සී විහෙරති කියපු විදිහට ඒ රසය, ඒ රූපේ නිර්මාණය වෙන හේතු ටිකම ආහාර සමුදය, රූප සමුදය කියපු විදිහට අර ආහාරයේ සමුදය නෝනින් අපි දකින්නට ඕන. වේදනාවන්හි සමුදය වේ දකින්නට ඕන. විඥානයේ සමුදය වේ දකින්නට ඕන. සංඛාරයන්හි සමුදය වේ දකින්නට ඕන. එහෙම දකින්නට තමයි බුදුරජාණන් වහන්සේ self actualization එකෙන් නැත්නම් ආත්ම සාක්ෂාත්කරණ විදියට සමත විදර්ශනා දෙකෙන් උපරිම ලෙස ජීවිතය සකසා ගන්නට ඕන. අන්න එහෙම ඉන්න කෙනාට self fulfillment ආත්ම පූර්ණයටපත් වෙන්න පුළුවන්.
සන්තුට්ටි පරමන්දානං කියපු විදිහට එතනත්තා උපරිම ලෙස සතුටින් ඉනවා, දුකෙන් නිදහස් වෙනවා. අතීතාන්තේ නිදහස් වෙනවා. අතීතේ නිරුද්ධ වෙච්ච දෙයක් කියලා දකිනවා. අනාගතේ තාම ඇවිල්ලා නැහැ කියලා දන්නවා. වර්තමානයේ මේ මොහොතේම හටගෙන නිරුද්ධ වෙන ආකාරය දකිනවා. මෙන්න මේක තමයි ආත්ම පූර්ණය කියන්නේ. මේ අවබෝධයට එන්න ඒ තැනත්තා යථාලාභ සන්තුට්ටියෙන් ඉනවා. සන්තුට්ටි පරමන්දානං කියපු විදිහට ඔහුට අතීතයේ පසුතැවෙන දෙයක් නැහැ. අනාගතයේ ප්‍රාර්ථනා නැහැ. මේ මොහොතේ ඊටාම සිහියෙන් නුවණින් සතුටෙන් තෘප්තිමත්ව ජීවිත ගත කරනවා. ඔහුට වටිනාම මොහොත වර්තමාන මොහොත. වර්තමාන මොහොතට උපරිම වටිනාකම ලබා දීලා සතියත් සම්පජාඤ්ඤයත් නැත්තම් සිහිය සානුවන දෙක වර්තමානට එකතු කරගෙන ඔහු රූපේනොත් නිදහස් වෙලා නාමයෙන්ොත් නිදහස් වෙලා සම්පූර්ණයෙන්ම විමුක්තියට ලිබරේෂන් ඉමැන්සිපේෂන් එන්ලයිට්මන්ට් නැත්තම් නිබ්බාන කියන මට්ටමට වේගෙන් පැමිණෙන කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් මේ සඳහා කටයුතු කරන්නට ඔබ අප හැම දිනාටම ශක්තිය, ධෛර්යය, වාසනාව, නිරෝගී භාවය ලැබේවා. ඇති කරගත් මේ උතුම් කුසල චේතනාව ඔබ හැම දිනාටම උතුම් වූ නිර්වාණ අවබෝධය සඳහා හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්නතුන්ට ධර්ම දේශනාවෙන් ගැටලු හැම ඇති වෙලා තියෙනවා නම් ප්‍රශ්න එහෙම අහන්නටත් අපි අවස්ථාව ලබා දෙනවා. පින්නතුන් ප්‍රශ්න එහෙම අහන්න තියෙනවද? ගැටලු එහෙම තියෙනවා නම් අහන්න පුළුවන්. විනාඩි 5කින් විතර වගේ. අපි අද සම්මාදිට්ඨිය ගැන සාකච්ඡා කළේ. සම්මාදිට්ඨිය අංග දෙකක් ගැන අපි සඳහන් කළා. කම්මස්සගත සම්මාදිට්ඨියත් ලෝකෝත්තර සම්මාදිට්ඨිය නැත්නම් චතුසත්‍ය සම්මාදිට්ඨියත් අනේ සම්මාදිට්ඨිය පෝෂණය කරන්නට ඊට අනුග්‍රහ ලබන කරුණු පහ ගැන සාකච්ඡා කළා. මොනවද? සීලය, සිල්වන්ත භාවය, නැත්නම් virtue or moral conduct, ඒ වගේම සෘතවත් බව, knowledge කියන එක, සාකච්ඡාව, discussion, ධම්ම discussion, ඊළඟට සමතය, concentration meditation and vipassana insight meditation. These four things are helpful to develop our samadhi or right understanding. අපේ ස්වාමීන් වහන්සේලාට මොන හරි විමසන්න එහෙම තියනවද? දැනට නෑ හඳුනන අපි හිමිට සාකච්ඡා කරමු. හොඳයි එහෙනම් හැම දිනාටම බොහොම පිං. අද දින මේ පින්කම සිදු කිරීමෙන් අපේ ස්වාමීන් වහන්සේ විශේෂ අරමුණක් සඳහන් කළා. ඒ රණේපුර සහෝදරියට පුණ්‍යානුමෝදනා කරන්නට. ඒකේ මුල් නම අපේ හාමුදුරුවෝ පොඩ්ඩක් මතක් කරොත් හොඳයි. සුභාෂිනී රණේපුර. මේට අවුරුදු 2කට කලින් මිය ගිය සුභාෂිනී රණේපුර ඒ ආදරණීය සොහොයුරියට පුණ්‍යානුමෝදනා කරන්නට ඒ ශාන්ත මහත්මයාත් සුජාතා නෝනත් නේද? ඒ දෙපළ බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ ආදරණීය සොහොයුරිය ඇතුළු ඔබ නමින් මිය ගිය, ඒ වගේම අපේ ස්වාමින් වහන්සේලා නමින් මිය ගිය ඥාතීන්, ගුරු ස්වාමින් වහන්සේලා ආදී කිසියම් කෙනෙක් වෙත්නම් ඒ හැම දිනමත් මේ පිණින් සුවපත් වෙත්වා කියන පැතුමෙන් අපි සාදු කියලා පුණ්‍යානුමෝදනා කරමු. සාදු සාදු සාදු. මේ සීල පින්කම් ලානිසංසෙන් පින්වත් ස්වාමීන් වහන්සේලාටත් ඔබ හැම දිනාටම දෙවියන්ගේ දැහැමි රැකවරණ ආශිර්වාදයේ සැලසේවා. ඒ වගේම දෙවියන් විසින් මේ ලෝකයක් සම්බුද්ධ ශාසනයත් බොහෝ කාලයක් රැකදෙත්වා කියන පැතුමෙන් අපි දෙවියන්ටත් පුණ්‍යානුමෝදනා කරමු. ගාථාව කියලා ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ශාසනං. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ත්වං සදා. ඉතින් අදත් මේ පිනතුන් සිරිත් පරිදි සතිපතා සිද්ධ කරන පින්කම විදියට
පංචශීල සමාදන් වීමෙන් සම්බුද්ධ පූජා, බෝධි වන්දනාමය පින්කම්, පිරිත් ධර්ම ශ්‍රවණය කිරීම ආදිය සිදු කරලා ධර්ම ශ්‍රවණය කරලා මේ රැස් කරගත් සියලු පින් දහමල බලයෙන් විශේෂයෙන්ම අපේ ගෞරවනීය සිරිනන්ද හාමුදුරන්ට, සුදම්ම හාමුදුරුවෝ ඇතුළු ඒ ස්වාමින් වහන්සේලාටත්, උන්වහන්සේලාගේ ගුරු ස්වාමින් වහන්සේලා, සහෝදර ස්වාමින් වහන්සේලා ඇතුළු හැම දෙනාටම මේ පින උන්වහන්සේලාගේ ආධ්‍යාපනික ආධ්‍යාත්මික කටයුතු සඵල කරගන්නට හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. පින්වතුනි හැම දිනාටමත් මේ සියලු කුසල ධර්ම වල බලයෙන් ඔබ හැම දිනාගේම මෙලව ජීවිත වාසනාවන්ත වේවා, නිදුක් නිරෝගී සම්පත් චිර ජීවනයේ සැලසේවා. ජීවත් වෙන කාලෙහි වඩ වඩාත්ම ආධ්‍යාත්මික සතුටෙන්, නිරාමිෂ ප්‍රීතියෙන් කාලය ගත කරන්නට මේ උතුම් කුසල ධර්මයන් හේතු වාසනා වේවා. සසර ජීවිත සුවපත්ව ප්‍රාර්ථනානුකූලව උතුම් වූ නිවන් සුවය සැලසේවා කියලා ප්‍රාර්ථනා කරමු. දුක්ඛම් පන්තාච නිදුක්ඛං, භයම් පන්තාච නිබ්භයං, සෝකම් පන්තාච නිස්සෝකං, හොන්තු සම්මේ පිපානිනෝ. දුකින් පෙළෙන සත් දුකින් මිදෙත්වා, බියෙන් පෙළෙන සත් බිය නැති වෙත්වා, සොවින් තැවෙන සත් සොම්නස් වෙත්වා, නිතින් මේ හැම සත් සුවපත් වෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි.